ආයිබෝවන් ජීවිතය සහ පාඩම් පොත යා කරන පන්තියක් නැති අමුතු ඉස්කෝලේ ITN ටෙලිවිෂන් ඉස්කෝලේ. අද ටෙලිවිෂන් ඉස්කෝලෙන් අපි කතා කරන්නේ අප කාටත් නැතිවම බැරි දෙයක් ගැන. හදවත ගලවලා අතට දෙන්න වගේ කතා කළාට හදවතේ හලහල විස කියලා සමහරු කියනවා. අන්නේ හදවත ගැනයි අද ටෙලිවිෂන් ඉස්කෝලෙන් කතා කරන්නේ. මා කැමති අපේ ගුරු මණ්ඩලය හඳුන්වා දෙන්නට අපේ ආරාධනෙන් අද ටෙලිවිෂන් ඉස්කෝලේට සහභාගී වෙන අපේ රටේ කීර්තිමත් විශේෂඥ වෛද්‍යවරයෙක් එතුමා කොළඹ ජාතික රෝහලේ හෘද රෝග විශේෂඥ වෛද්‍ය ගෝඨාභය රණසිංහ මහත්මයා. අයිබෝවන් වෛද්‍යතුමා. ඒ වගේම අපේ ප්‍රකට ජීව විද්‍යා ගුරුතුමා තිස්ස ජනනායක ගුරුතුමා. එතුමා ශුද්‍ර ජීව විද්‍යාව තමයි හදාරලා තියෙන්නේ, මනෝවිද්‍යාවත් හදාරලා තියෙන ගුරුවරයෙක්. අපි හදවත ගැන කතා කරන්න පටන් ගනිමු. තිස්ස ජනනායක ගුරුතුමා. ඉතින් දුවේ පුතේ අපි ඉස්සෙල්ලාම අපේ හෘදය ගැන ගත්තොත් එහෙම හෘදයේ පිහිටීම ගැන කතා කළොත් හෘදය පිහිටන්නේ කොහෙද කියලා ගත්තොත් මිනිසාගේ ශරීරයේ දැන් ඔබ දන්නවා මේ මෙතන තියෙනවා මහා ප්‍රාචීරය කියලා කොටසක් ලොකු පේශියක්. ඒ මහා ප්‍රාචීරයෙන් පහළ කොටස උදර කුහරය, ඒකෙන් උඩ කොටස උරස් කුහරය කියලා අපි හඳුන්වනවා. ඒතර මේ මහා ප්‍රාචීරයට උඩින් තියෙන උරස් kuhරය කියන ප්‍රදේශයේ තමයි හෘදය පිහිටලා තියෙන්නේ. එතකොට අපි මෙහෙම ගැහුවොතින් එහෙම ඉරක් මෙහෙම පල්ලහැට අපේ දේහයේ අපි කියන එකට මධ්‍ය රේඛාව කියලා. ඒ මධ්‍ය රේඛාවෙන් මදක් වම් පසට බරව කියලා තමයි කියන්නේ හෘදය පිහිටීම. දැන් මේ හෘදය ගැන කතා කරනකොට සාමාන්‍ය විදිහට කියනවා නම් කෙනෙක්ගේ මේ අත මිට මොලවපුවාම ඒ මිට මොලවපු අතේ සයිස් එකට වගේ ප්‍රමාණයකට හෘදය තියෙනවා කියලා කියන්නේ. ඒ නිසා මම මෙහෙම තියලා පෙන්නන්නම් මේ වගේ මේ මධ්‍ය රේඛාවෙන් වම් පසට බරව මේ දෙපැත්තේ තියෙනවා පෙනහැලි දෙක. පෙනහැලි දෙක අතර දේහයේ මධ්‍ය රේඛාවෙන් වම් පසට බරව තමයි හෘදය පිහිටලා තියෙන්නේ මහා ප්‍රාචීරයට ඉහළින් උරස් කුහරය තුල. දැන් මෙහෙම අල්ලපුවාම අපිට දැනෙන්නේ පර්ශු කූඩුව. ඒ පර්ශු කූඩුවෙන් ආවරණය වෙලා තමයි හෘදය පිහිටලා තියෙන්නේ. එතකොට මේ හෘදය කියන අවයවය ගත්තොත් එහෙම අපි ගොඩාක් අවයව ගැන කතා කළා මේ ITN ටෙලිවිෂන් ඉස්කෝලෙන්. එතකොට මේ හෘදය අයිති වෙන්නේ රුධිර සංසරණ කියන පද්ධතියට. මේ රුධිර සංසරණ පද්ධතිය අනිකුත් සියලුම අවයව ටික මේන්ටේන් කරන්න නැත්නම් පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය කරන ඔක්සිජන් සහ පෝෂක ටික සපයනු ලබනවා. ඒතර හෘදයෙන් මගින් තමයි මොළය පවා නඩත්තු කරනු ලබන්නේ. මොකද අපේ ශරීරය තුල රුධිරය පොම්ප කරන, ඒ කියන්නේ රුධිර සංසරණ පද්ධතියේ පවතින ප්‍රධාන සංඝටක තුනක්. එකක් තමයි හෘදය. ඒ හෘදයේ පොම්පයක් ලෙස ක්‍රියා කරනවා. දෙවෙනි එක තමයි රුධිර වාහිනිය. ඔබ අහලා තියෙනවා ධමනි, ධමනිකා, එතකොට කේශනාලිකා, අනුශිරා, ශිරා ලෙස තියෙනවා බට පද්ධතියක්. ඒ වගේ මේ තුල ගලාගෙන යන තරලයක් තියෙනවා. ඉතින් එතකොට හෘදය කියන පොම්පය, බට කියලා තියෙනවා රුධිර වාහිනිය, ඊට පස්සේ ඒ තුල ගලාගෙන යන තරලයක් තියෙනවා. ඒ තමයි රුධිරය. මේ ඔක්කොම ටික එකතු වෙලා තමයි රුධිර සංසරණ පද්ධතිය හැදිලා තියෙන්නේ. අද අපි විශේෂයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ දේහය පුරා රුධිරය පොම්ප කරන පොම්පය ලෙස ක්‍රියා කරන හෘදය පිළිබඳව. මේ හෘදයේ හැඩය ගත්තාම නිකන් තියෙන කේතු ආකාර ස්වභාවයක් තියෙන්නේ. හෘදය කියන එක පේශිමය ඇතුලේ තියෙන පේශිමය සහ කුහරමය අවයවයක්. පේශියකින් සමන්විත බිත්තියක් තියෙනවා. ඒක ඇතුලේ තියෙනවා කුහර. එහෙනම් පේශිමය, කුහරමය, කේතු ආකාර අවයවයක් තමයි හෘදය කියලා කියන්නේ. දැන් අපි හෘදය මෙහෙම දික් අතට කැපුවොතින් එහෙම දල රූප සටහනක් මගින් ඔබට පැහැදිලි කරන්න පුළුවන් මේ දල සටහනක්. මේ දල සටහන මගින් මේ අතර කැපුවොතින් එහෙම හෘදයේ අභ්‍යන්තර ව්‍යුහය නැත්නම් ඉන්ටර්නල් ඇනටොමි එක මෙන්න මේ රූප සටහන මගින් පැහැදිලි කරන්න පුළුවන්. ඒ නිසා මම දල වශයෙන් ඔබට ඒක කියලා දෙන්නම් මේ හෘදයේ ව්‍යුහය කියන එක පිළිබඳව. හෘදයේ දැන් මෙහෙම ගත්තාම මේ මැද්දෙන් යනවා බිත්තියක්. මේ බිත්තිය මෙතනක් තියෙනවා. මේ රුධිර වාහිනී දෙක නිසා ඒක මම ඇඳලා නැහැ. මේ හරියට තියෙනවා මේ බිත්තිය, මේ පහළට යනකම්ම තියෙනවා. ඒ නිසා හෘදය වම් සහ දකුණු භාග දෙකකට පැහැදිලිව වෙන් වෙලා තියෙනවා. එතකොට හැබැයි එහෙම වුණාට මිනිසාගේ හෘදය හැමෝගෙම හෘදය ඒ වගේ කියලා හිතන්න එපා. මාළුවාගේ තියෙන හෘදයේ තියෙන කුටීර 2යි. එතකොට ගෙම්බෙක්ගේ තියෙන හෘදයේ තියෙන කුටීර 3යි. එතකොට අපිට තියෙනවා එකිනෙකින් පැහැදිලිව වෙන් වෙච්ච කුටීර 4ක්. මේ 4න් මෙතන මට්ටමින් උඩ තියෙන මෙන්න මේවට කියන්නේ ඉහළින් තියෙන කුටීර වලට කියන්නේ කර්ණිකා කියලා. පහළින් තියෙන කුටීර වලට කියන්නේ කෝෂිකා කියලා. එතකොට මේ කර්ණිකා දෙක දෙපැත්තේ තියෙන නිසා මේකට කියන්න පුළුවන් වම් කර්ණිකාව කියලා, මේකට කියන්න පුළුවන් දකුණු කර්ණිකාව කියලා.
එතකොට දැන් ඒ විදිහටම පහළට ගියාම එහෙනම් මේක දකුණු කෝෂිකාව මේක වම් කෝෂිකාව. එතකොට කර්ණිකා දෙකක් තියෙන කෝෂිකා දෙකක් තියෙන එතකොට ඒවා පැහැදිලිව වෙන් වෙලා තියෙනවා මේ කෝෂිකා දෙක වෙන් කරන්න කෝෂිකාන්තර බිත්තියක් තියෙනවා නැත්නම් කෝෂිකාන්තර ආවාරයක් තියෙනවා. ඒ වගේම කර්ණිකා දෙක වෙන් කරමින් ආවාරයක් තියෙනවා. ඊළඟට මේ හෘදයේ තියෙන විශේෂම දේ තමයි මෙහෙම කපලා බලපුවාම මේ හෘදයේ බිත්තිය තියෙනවානේ. මං කියවනේ පේශිමේ බිත්තියක් තියෙනවා කියලා. ඒ බිත්තියේ ලේයර්ස් නැත්නම් ස්තර තුනක් තියෙනවා. මේ පිටින්ම තියෙන එකට කියනවා අපි පෙරිකාඩියම කියලා. මේ මැද තියෙන්නේ ඒක තමයි ඇත්තටම හෘද පේශිය. මේක සම්බන්ධක පටක වලින් හැදිලා තියෙන්නේ. මේ මැද තියෙන පේශිය ඒක තමයි වැඩිපුරම ඝනකම් කොටස. ඒකට කියනවා මයෝකාඩියම කියලා. ඇතුලෙන් යන ආවරණයක් ඒකට කියනවා එන්ඩෝකාඩියම කියලා. එතකොට එහෙම තමයි මේ හෘදයේ බිත්තිය සමන්විත වන්නේ. මේකේ වැදගත්ම කොටස වෙන්නේ මේ මැද තියෙන මයෝකාඩියම කියන හෘද පේශිය. එතකොට ඊට පස්සේ තව එකක් මම අපිට පැහැදිලි කරන්නම් මේකේ තියෙනවා මේ හෘදයේ රුධිර සංසරණය දිශානතිය පාලනය කිරීම සඳහා ඕනි වෙන එක දිශාවකට විතරක් රුධිරය පොම්ප කිරීම නැත්නම් එක දිශාවකට විතරක් රුධිරය ගමන් කිරීම පාලනය කරන්න කපාට. ඔබ අහලා ඇති හෘදයේ කපාට තියෙනවා කියලා. මේ කපාට වලට තමයි වැල්ව්ස් කියලා කියන්නේ. එතකොට දැන් මේ වගේ කපාට ගත්තොතින් හේම මෙන්න මෙතන තියෙනවා මේ ඔබ දන්නවා මේක වම් කර්ණිකාව මේක වම් කෝෂිකාව වම් කර්ණිකාවයි වම් කෝෂිකාවයි අතර රුධිරය ගමන් කරන්න. ඒ කියන්නේ මෙතනින් පල්ලහැට මෙහෙම රුධිරය ගමන් කරන තැන තියෙනවා අපි ඒකට කියන්නේ ද්විතුණ්ඩ කපාටය කියලා. තවත් සමහර අවස්ථාවලදී කියනවා මයිට්‍රල් කපාටය කියලා. මෙතන තියෙන ද්විතුණ්ඩ කපාටය. මේක මේ පල්ලහැ පැත්තට තමයි ඇරෙන්නේ. එතකොට ඒ වගේම දකුණු කර්ණිකාවයි දකුණු කෝෂිකාවයි වෙන් කරන ස්ථානයේ තියෙන කපාටයක් ඒකට කියන්නේ ත්‍රිතුණ්ඩ කපාටය කියලා. ඇත්තටම මෙතන තියෙන මේ කපාටේ පියන් දෙකකින් සමන්විත වෙනවා. මෙතන කපාටේ පියන් තුනකින් සමන්විත වෙනවා. සමහර විට ඔබට ඔය දෙක මාරු වෙන්න ඉඩ තියෙනවා. එතකොට අමතක වෙන්නේ නැති වෙන්න මතක තියාගන්න පුළුවන්. මෙන්න මේකෙන් වම් කර්ණිකාව කියලා ගත්තාම අකුරු 2යිනේ. එතකොට දකුණු කර්ණිකාව කියලා ගත්තාම අකුරු 3යිනේ. එතකොට දකුණු පැත්තේ තියෙන එකේ ඒ තුණ්ඩ නැත්තම් කපාට පියන් 3ක් තියෙනවා. ඒ නිසා කියන්න පුළුවන් ත්‍රිතුණ්ඩ කියලා. එතකොට දකුණු කියපුවන් අකුරු 3යි. මෙතන කපාටේ තුණ්ඩ 3යි. එතකොට ත්‍රිතුණ්ඩ කපාටේ කියලා කියන්න පුළුවන්. මෙතන තියෙන එක ද්විතුණ්ඩ කපාටේ කියලා මතක තියාගන්න පුළුවන්. එතකොට ඔබට වරදින්නේ නැහැ. ඊළඟට තවත් කපාට තියෙන තැන් දෙකක් තියෙනවා. ඔබ දන්නවා මේ හෘදයට රුධිර වාහිනී විවෘත වෙනවනේ. ප්‍රධාන ධමනි දෙකක් තියෙනවා හෘදයෙන් පටන් ගන්න. මේකට කියනවා අපි සංස්ථානික මහා ධමනිය කියලා. මෙන්න මේක හෘදයට පිටිපස්සෙන් ගිහිල්ලා ඔහොම ගිහින් දේහය පුරාම රුධිරය පොම්ප කරනු ලබන්නේ මෙන්න මේ සංස්ථානික මහා ධමනිය මගින්. ඒ සංස්ථානික මහා ධමනිය පටන් ගන්න තැන තියෙනවා තව කපාටයක්. ඒකට කියන්නේ සංස්ථානික අඩසඳ කපාටය කියලා. ඒක උඩ අතට තමයි ඇරෙන්නේ. එතකොට ඒ වගේම තවත් තියෙනවා මෙන්න මෙතන මේ රුධිර වාහිනියක් තියෙනවා ප්‍රධාන එකක්. මේකෙන් තමයි පෙනහැලි වලට රුධිරය ගෙනියන්නේ. දැන් ඔබ දන්නවනේ හෘදයට රුධිරය ආවහම ඒ රුධිරය ඔක්සිජනීකృత කරන්න පෙනහැලි දෙකට ගෙනියන්න ඕනි. එතකොට මේ පෙනහැලි වලට රුධිරය ගෙනියන රුධිර වාහිනිය තමයි මේ තියෙන්නේ. මේකට කියන්නේ පුප්පුසීය ධමනිය කියලා. ඒක පටන් ගන්න තැන තියෙනවා පුප්පුසීය අඩසඳ කපාටය කියලා කපාටයක්. ඒකත් උඩට අතට තමයි ඇරෙන්නේ. එතකොට ඊළඟට මම ඔබට කියන්නම් මෙන්න මෙහෙම. මෙතන ඔබට දැන් මතකයිනේ මෙතන තිබුණේ ද්විතුණ්ඩ කපාටේනේ. මෙතන තිබුණේ ත්‍රිතුණ්ඩ කපාටේනේ. මේ කපාටේ මේ පියන් මේ අතට පහළට තමයි ඇරෙන්නේ. උඩට මෙහෙම ඇරිලා යන්නේ නැහැ. ඒක වළක්වන්න ඒකටත් වෙනම සිස්ටම් එකක් නැත්නම් ක්‍රමවේදයක් මේකේ තියෙනවා. ඒ තමයි මේ කෝෂිකාවල තියෙනවා හෘදයේ බිත්තිය මෙහෙම උඩට නෙරලා මෙහෙම. ආන්නේ නෙරලා තියෙන තැන් වලට කියන්නේ හෘද පිටිකා පේශි කියලා. ඒ හෘද පිටිකා පේශි වලට එක පැත්තකින් සම්බන්ධ වෙලා ඒකේ අනිත් කෙළවර මේ කපාට වලට සම්බන්ධ වන තන්තු වගේක් තියෙනවා. අන්නේ තන්තු වලට කියන්නේ හෘද රජ්ජු කියලා. ඒකෙන් කෙරෙන කාර්යය තමයි අර මේ කෝෂිකාව සංකෝචනය වෙනකොට මේ කපාට පියන් දෙක පහළට ඇරෙන්න ඕනි, ඉහළට එනකොට ඔහොම වැහෙන්න ඕනි. මෙහෙම. මේ පැත්තට ඇරෙන්නේ නැහැ. මේ පැත්තට උඩට තල්ලු වෙන එක වළක්වන්න තමයි මෙන්න මේ තියෙන හෘද රජ්ජු කියන තන්තු වර්ගයේ පිහිටලා තියෙන්නේ. ඊළඟට
මම ඔබට පැහැදිලි කරන්නම් මේ හෘදය සමග සම්බන්ධ රුධිර වාහිනී මොනවද කියලා. දැනටමත් මම දෙකක් කිව්වා. හෘදය තුලට රුධිරය ගේන ඒවා තියෙනවා. හෘදයෙන් එළියට රුධිරය ගෙන යන ඒවා තියෙනවා. හෘදය වෙතට රුධිරය අරන් එනවා කියන්නේ ශරීරයේ අනිත් කොටස් වලින් රුධිරය අරන් එනවා. ඒ කියන්නේ ඔක්සිජන් අඩු වෙච්ච රුධිරය. ඒ කියන්නේ පටකවල ඔක්සිජන් භාවිතා කරලා ඔක්සිජන් අඩු වෙච්ච රුධිරය හෘදයට අරන් එනවා. එතකොට හෘදයේ වෙතට රුධිරය අරන් එනවා නම් අපි ඒවට සාමාන්‍යයෙන් කියන්නේ ශිරා කියලා. හෘදයෙන් එළියට රුධිරය ගෙනියනවා නම් අපි කියන්නේ ඒකට ධමනි කියලා. එතකොට මේකේ තියෙනවා මෙන්න මේ දකුණු කර්ණිකාවට විවෘත වන ප්‍රධාන ශිරා දෙකක් තියෙනවා. මේකට කියනවා උත්තර මහා ශිරාව කියලා. මේකට කියනවා අදර මහා ශිරාව කියලා. එතකොට උත්තර මහා ශිරාවෙන් මේ හිස ප්‍රදේශයේ භාවිතා කරපු රුධිරය ටික මෙතෙන්ට එනවා. අදර මහා ශිරාවෙන් පාදවල ඉඳන් දේහයේ පහළ කොටසේ භාවිතා කරපු රුධිරය මෙතෙන්ට එනවා. ඒ නිසා මම මෙහෙම මේකේ ලකුණු කරලා පෙන්නන්නම් ඔබට. මෙන්න මේ කුටීරවල තියෙන්නේ ඔක්සිජන් විමුක්ත රුධිරය නැත්නම් ඔක්සිජන් අඩු රුධිරය තමයි මේ ටිකේ තියෙන්නේ. මෙන්න මේ ටිකේ. එතකොට පිරීලා තියෙන්නේ මේ ටිකේ ඔක්සිජන් අඩු රුධිරය. ඊට පස්සේ මේ රුධිරය මෙතනින් යවනවා කෙලින්ම පෙනහැලි වලට. පෙනහැලි වලට යවනවා. පෙනහැලි වලට යවපුවාම ඔබ දන්නවා පෙනහැලි වලදී ඔක්සිජනීකృత වෙලා ඔක්සිජන් ප්‍රමාණය වැඩිපුර දිය වෙනවා. එහෙම වුණාට පස්සේ ආපහු පෙනහැලි වල ඉඳන් හෘදයේ වෙතට රුධිරය අරන් එනවා. මම ඒවා නම් කරලා තියෙනවා පුප්පුෂීය සිරා කියලා. එතකොට පුප්පුෂීය සිරා 4ක් තියෙනවා. ඒකෙන් මම මෙතන ඇඳලා තියෙනවා පුප්පුෂීය සිරා 2ක්. අනිත් දෙක මේ පැත්තෙන් ඇවිල්ලා මෙහෙට තමයි විවෘත වෙන්නේ. එතකොට ඔන්න පුප්පුෂීය සිරා 4කින් රුධිරය එනවා. හැබැයි ඒ එන්නේ හොඳට ඔක්සිජන් තියෙන රුධිරය. මෙහෙම මේ පැත්තේ. මේ විදිහට. ඔය තියෙන්නේ. ඒ රුධිරය තමයි මේ කුටීරේත් පිරීලා තියෙන්නේ. එතකොට ඔබට මතක තියාගන්න ලේසි හෘදයේ මෙහෙමයි තියෙන්නේ. මේ දකුණු පැත්තේ තියෙන්නේ ඔක්සිජන් විමුක්ත රුධිරය නැත්නම් ඔක්සිජන් අඩු රුධිරය. වම් පැත්තේ තියෙන්නේ ඔක්සිජනීකృత රුධිරය. එතකොට මේ වම් පැත්තේ තියෙන ඔක්සිජනීකృత රුධිරය තමයි මෙන්න මේ සංස්ථානික මහා ධමනිය කියන එක හරහා දේහය පුරාම රුධිරය බෙදා හරින්නේ. එතකොට දේහේ භාවිතා කරපු ඔක්සිජන් හිඟ වෙච්ච රුධිරයත් හෘදයට ගෙනහල්ලා හෘදයෙන් පෙනහැලි වලට යවලා ඔක්සිජනීකృత කළා ආපහු හෘදයට ගෙනහල්ලා ආපහු මෙන්න මේ සංස්ථානික මහා ධමනිය හරහා දේහයේ වටේටම අවශ්‍ය පටක වලට ගෙනියනවා. තව එක දෙයක් මෙතෙන්දී මේ ව්‍යුහයේ යටතේ පැහැදිලි කරන්න පුළුවන්. ඒ තමයි මෙන්න මේක. අපි මේක අඳිනකොට විශේෂයෙන් විභාගයේදී අඳින්න ආවහම මෙන්න මේ ගැන සැලකිලිමත් වෙනවා. විශේෂයෙන් ලකුණු දෙනකොට මේ කර්ණිකාවල බිත්තිය තියෙනවානේ. හොඳට බලන්න. කර්ණිකාවල බිත්තියේ ඝනකමට වඩා කෝෂිකාවල බිත්තියේ ඝනකම වැඩි. ඒක විශේෂ දෙයක්. ඊළඟට මේ දකුණු කෝෂිකාවේ ඝනකමට වඩා වම් කෝෂිකාවේ බිත්තියේ ඝනකම වැඩි. ඒක විභාගයට එක සැරයක් අහලත් තිබුණා. මේ දකුණු කෝෂිකා බිත්තියේ ඝනකමට වඩා වම් කෝෂිකාවේ බිත්තියේ ඝනකම වැඩියයි කියලා. ඒකට හේතුව තමයි මේ වම් කෝෂිකාවටනේ සංස්ථානික මහා ධමනිය සම්බන්ධ වෙන්නේ. මේකෙන් තමයි හිසටයි පාදවලට යනකම් රුධිරය පොම්ප කරන්නේ. එතකොට මෙතනින් ලොකු ප්‍රෙෂර් එකක් දෙන්න ඕනේ. එතකොට මේ වම් කෝෂිකාවේ බිත්තිය කරන කාර්යභාරය වැඩි. ඒ කාර්යභාරය වැඩි නිසා වැඩි ශක්තියක් දෙන්න පුළුවන් වෙන්න විදිහට තමයි වම් කෝෂිකාවේ බිත්තිය ඝනකම් වෙලා තියෙන්නේ. දකුණු කෝෂිකාව සංකෝචනය වීමෙන් රුධිරය යවන්නේ පෙනහැලි වලටනේ. පෙනහැලි කියන්නේ හෘදය ආසන්නයේමනේ තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒකට එතෙන්ට රුධිරය යවනවට වඩා දේහය පුරා රුධිරය යවන්න දෙන්න ඕනි ප්‍රෙෂර් එක වැඩි. ඒ නිසා මෙතන වම් කෝෂිකාවේ බිත්තිය වඩා ඝනකම් දකුණු කෝෂිකාවේ බිත්තියට වඩා. එතකොට ආන්නේ ලක්ෂණ විශේෂයෙන්ම අහනවා. ඊළඟට මේ පිටිකා පේශි හා හෘත් රජ්ජු තියෙන්නේ කෝෂිකාවල විතරයි. ඒවා කර්ණිකාවල නැහැ. ඒ දේවල් ඉතාම වැදගත් වෙනවා විශේෂයෙන් මේ විභාග මට්ටමේදී. එතකොට මෙතෙන්ට විවෘත වෙන මේ මෙතන ඉඳන් මෙතනට විවෘත වෙලා මෙතනින් රුධිරය ගෙනියන වාහිනිය ඒ ටික සේරම අහනවා. දැන් එතකොට රුධිර වාහිනිය ප්‍රධාන වශයෙන් ගත්තොත් 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8ක් විවෘත වෙනවා ප්‍රධාන රුධිර වාහිනිය හෘදය හා සම්බන්ධ. හෘදයෙන් එළියට රුධිරය ගෙනියන ඒවා ධමනි, හෘදයේ වෙතට රුධිරය ගෙනියන ඒවා ශිරා.
ඉතින් එතකොට මේක තමයි හෘදයේ සාමාන්‍ය දල ව්‍යුහය. මේක මීට වඩා ගොඩක් සංකීර්ණයි. දල ව්‍යුහය තමයි අපි කතා කරේ. එතකොට මේකේ ගත්තොත් ඇඳලා 1 2 3 4 5 6 7 8 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16යි. කොටස් 16ක් නම් කරන්න පුළුවන්කම තියෙන්න ඕනි උසස් පෙළ මට්ටමේදී. ඒතර උසස් පෙළ මට්ටමේදී පේපර් එකේදී ඔබට තනියම මේ රූප සටහන ඇඳලා නම් කරන්න විභාගෙට එනවා. හෘදයේ අභ්‍යන්තර ව්‍යුහය. ඉතින් ඒ නිසා මම මේ පැහැදිලි කරේ හෘදයේ අභ්‍යන්තර ව්‍යුහය ගැන. ඊට පස්සේ අපිට යන්න පුළුවන් හෘදය හරහා රුධිරය ගලාගෙන යන ආකාරය පිළිබඳව. නැත්නම් හෘදයේ ක්‍රියාකාරීත්වය පිළිබඳව. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. බලාගෙන යනකොට හෘදය කියන්නේ පොම්පයක්. දිවා රෑ නොබලා එක දිගට වැඩ කරන පොම්පයක් තමයි මේ හදවත කියලා හෘදේ වස්තුව කියලා කියන්නේ. හැබැයි මේ පොම්පේ ඇන හිටියොත් එහෙම පොම්පේ නැවතුනොත් එහෙම එතකොට මොකද වෙන්නේ? පොම්පේ ගලවලා අතර ගත්තොත් එහෙම මොකද වෙන්නේ? හදිසියකට ඉල්ල ගන්න පුළුවන් පොම්පයක් මේක නේද? අර බයිසිකල් වලට හුලං ගන්න පොම්පේ වගේ පොම්පයක් මේක අමුතු පොම්පයක්. හදවත මේ ශරීරය ඇතුලේ තියෙන අමුතු පොම්පේ ගැන අද අපි ටෙලිවිෂන් ඉස්කෝලෙන් කතා කරන මේ පොම්පේ නැතුවම බෑ. ඉතින් හදිසියකට ඉල්ල ගන්න බෑ කියලා හැබැයි සමහරු ලියලා නම් තියෙනවා හදවත ඉල්ලා නොලැබුණු විටදී කියලා. ඉතින් පොම්පේ ඉල්ලා නොලැබුණු විටදී කියලා වගේ දාලා ලියන්නත් හදවත සාහිත්‍යයේ සඳහන් වෙන ආකාරය රිපෙයාර් කරන්නත් පුළුවන්. රිපෙයාර් කරන්න පුළුවන්. හැබැයි ගලවලා වෙන පොම්පයක් හයි කරන්නත් පුළුවන්. දැන් ලංකාවෙත් කළානේ මේ හෘද වස්තු බද්ධ කිරීමේ සත්කමකුත් කළා ලෝකෙ සිද්ධ වෙනවා. හොඳයි. හදවත සහ හදවත් රෝග ගැන අප කතා කරමින විශේෂඥ වෛද්‍යතුමා. ඔව් හසන්ත ඔබ කියවා වගේ ඇත්තෙම හදවත ගැන කියනකොට හුඟක් දේවල් කියන්න පුළුවන්. ඒ කියන්නේ සාහිත්‍ය පැත්තෙන් හුඟක් දේවල් කියන්න පුළුවන්. ආදරය පැත්තෙනුත් එක එක විදිහට කියනවා. ඔබ කියවා වගේ ඇත්තෙම හදවත දෙනවා කියලා කියනවනේ. නමුත් ඒක හුඟක් අමාරු දෙයක්. සාමාන්‍ය ජීවිතේ ඒක අමාරු දෙයක් ඇත්තෙම. නමුත් හුඟක් අය විශ්වාස කරනවා අපේ ඇත්තේ මනස උනත් හදවත හා සමීපයි කියලා. ඉතින් මේ අපේ ගුරුතුමා කියපු විදිහට ඇත්තෙම හෘද වස්තුව ඉතාම සංකීර්ණ අවයවයක්. එහිදී ඇත්තෙම දැන් අර කිව්වාගේ එක ක්‍රියාකාරීත්වය හොඳට පැහැදිලි කරා. ඉතින් මේ හැම අවයවයකම දැන් මේකේ මේ හැම කොටසකම ඇත්තෙම අපට වෛද්‍ය විද්‍යාව කියන්න පුළුවන් රෝග ඇති වෙනවා. ඒ කියන්නේ අපි ගත්තොත් ඒ මාංශ පේශිවල රෝග තියෙනවා. ඒවට මයෝකාඩයිටිස් කියලා කියනවා. ඒත් එක්කම එතකොට අර හાર્ට් එකේ අර කිව්වා වගේ අපේ තිස්ස ජනනායක ගුරුතුමා කිව්වා වගේ මේ හાર્ට් එකේ ඇතුළෙම තියෙන සිවිය එන්ඩෝකාඩියම් එකේ ඒකෙත් ඇත්තෙන්ම හුඟක් වෙලාවට ලෙඩ එන්න පුළුවන්. ඒකට කියනවා එන්ඩෝකාඩයිටිස් කියලා. එහෙම නැත්නම් හුඟක් වෙලාවට හાર્ට් එකේ සිවිය වටේම සිවිය අර වටේටම තියෙන එක පෙරිකාඩියම් එක. ඒකට පෙරිකාඩයිටිස් කියලා කියනවා. ඉතින් ඒකට තමයි හුඟක් වෙලාවට වතුර එකතු වෙනවා. හුඟක් ඔය වතුර එකතු වෙන්නේ ඔය පෙරිකාඩියම් කියන එකේ තමයි. හાર્ට් ඇටැක් ඇති වෙන්නේ අපි හැම එක්කෙනාම කතා කරන්නේ හાર્ට් ඇටැක් ගැනනේ. හાર્ට් ඇටැක් ඇති වෙන්නේ අර මයෝකාඩියම් එක. මයෝකාඩියම් එක ඩැමේජ් වුණාම එහෙම නැත්නම් විනාශ වුණාම තමයි ඒකට කියන්නේ අපි හાર્ට් ඇටැක් එකක් කියලා. ඉතින් ඒකට මයෝකාඩියම් එකට හුඟක් වෙලාවට රුධිරය සපයන්නේ දැන් අර කොරනරි ආටරිස් කියන. කොරනරි ආටරි දැන් බලන්න ඔය හෘද වස්තුවේ අර පේනවා දැන් ඔය වීඩියෝ එකේ ඒකේ තියෙන විදිහට දැන් ඔය හෘද වස්තුවේ සාමාන්‍යයෙන් දැන් ඔය ගැහෙන විදිහ. දැන් ඔක විනාඩියකට සාමාන්‍යයෙන් 60යි 100ක් අතර සාමාන්‍ය පුද්ගලයෙක්ගේ ගැහෙන්න පුළුවන්. ඔක අර වටේම තියෙන්නේ ඇත්තෙන්ම දැන් අර කොරනරි ආටරිස් කියන ඒවා. දැන් ඒක දෙකක් තියෙනවා දකුණු පැත්ත එකයි වම් පැත්ත එකයි. ඉතින් ඒ වගේම තමයි රුධිරය සපයන්නේ හෘද වස්තුවේ ඔය මයෝකාඩියම් එකට. දැන් ඔය මයෝකාඩියම් එක තමයි දැන් පෙන්වන්නේ. කොටසක් කපලා. ඇත්තෙන්ම එහිදී ඒ මයෝකාඩියම් එක ඔය වැඩ කරන්න දැන් ඔය සන්ත කිව්වාගේ උප්පත්තියේ ඉඳලා ඇත්තෙම උප්පත්තියේ නෙවෙයි ඇත්තෙම ගර්භාෂය ඇතුලේ ඉඳලාම ඇත්තෙම මේ සංකෝචනයේ ප්‍රසාරණය මේක වෙනවා. ඉතින් අපි මේ ජීවිතේ තියෙන කල් ඕක වෙනවා. ඉතින් ඕක කරන්න ඇත්තෙම හෘද වස්තුවට රුධිරය ඕන. හෘද පේශි වලට රුධිරය ඕන. ඒ රුධිරය සපයන්නේ දැන් අර කියපු මේ කොරනරි ආටරිස් දෙක. ඒ කියන්නේ මේ කිරීට ධමනි දෙක වම් සහ දකුණු කිරීට ධමනි දෙක. ඉතින් ඒ දෙක બ્લોක් වුණාම තමයි ඇත්තෙම එකපාරට heart attack එකක් කියලා කියන්නේ. ඒ heart attack
ස්පයික් එකක් හැදුනට පස්සේ ඇත්තෙම ඔය මාංශ පේශිය ඩැමේජ් වෙන්න පුළුවන්. ඩැමේජ් වෙලා ඒ පැත්ත පළුදු වෙන්න පුළුවන්. පළුදු වෙලා ඒක ඒ පැත්ත එතන ක්‍රියාකාරීත්වය නැති වෙනවා. එතකොට තමයි හાર્ට් එක දුර්වල වෙන්නේ. හાર્ට් එක එල්ලාජ් වෙනවා, විශාල වෙනවා, දුර්වල වෙනවා. ඒත් එක්ක මේ විතරක් නෙවෙයි හදිසි එකපාරට මරණය පවා ගෙන දෙන්න පුළුවන්. ඒක ඊටාම දරුණු තත්ත්වයක් ඇත්තෙම හાર્ට් ඇටැක් එකක් කියලා කියන්නේ. ඉතින් ඒක ඇත්තම මාංශ පේශි වල ගත්තාම. ඉතින් ඊට අමතරව දැන් ওই වැල්ව් වලත් ප්‍රශ්න තියෙනවා. දැන් අපේ මේ ජනනායක ගුරුතුමා කිව්වා මේ වැල්ව්ස් 4ක් තියෙනවා කියලා. ඒ දකුණු පැත්තේ වම් පැත්තේ. ඉතින් ඒ වැල්ව්ස් වලත් ඇත්තෙම ලෙඩ රෝග ඇති වෙන්න පුළුවන්. හුඟක්ම අපි දන්න රූමැටික වුණ. ඒක තමයි වැදගත්ම මේ අපේ රටේ හුඟක් බහුලව දකින්න ලැබෙනවා. ඒ රූමැටික වුණ තියෙන අයට ඇත්තෙම ওই වම් පැත්තේ කියපු අර මයිට්‍රල් කපාටය, දිත්තුණ්ඩ කපාටය. එහෙම නැත්නම් අනිත් එක අර අඩසඳ කපාටය ඇෝටික් වැල්ව් එකේ. ඉතින් ඒ දෙකට හුඟක් වෙලාවට ආසාදනය වෙලා ඒ වැල් වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. අර අපේ ගුරුතුමා කිව්වා වගේ මේ වැල් වලින් එක පැත්තකට තමයි ලේ යන්නේ. ඉතින් ඒක සුඟක් වෙලාවට මේ වැල් වලට රූමැටික් වුණ බලපෑවොත් වෙන්නේ එක්කෝ අර මයිට්‍රල් කපාටේ හොඳටම හීන් වෙනවා. එහෙම නැත්නම් එතන ලේ යන ප්‍රමාණය අඩු වෙනවා. එහෙම නැත්නම් ඒක ලීක් වෙනවා. ඒ කියන්නේ හරියට වැහෙන්නේ අර පියන් දෙක වැහෙන්නේ වම් කෝෂිකාවෙන් වම් කර්ණිකාවට රුධිරය පිටිපස්සට යනවා. සාමාන්‍යයෙන් පිටිපස්සට යන විදිහක් නැහැ. නමුත් ඒක තමයි ලීක් කියලා කියන්නේ. ලීක් වෙනවා කියලා කියන්නේ. ඒත් එක්කම තමයි අර මහා ධමනියට යන රුධිරයත් වම් කෝෂිකාවෙන් එතනත් කපාටයක් තියෙනවා. ඇෝටික් වැල්ව් කියලා කියනවා. එහෙම නැත්නම් අඩසඳ කපාටයක්. ඒකත් පියන් තුනක් තියෙනවා ඒකේ. ඉතින් ඒකත් හීන් වෙන්න පුළුවන්. ඉතින් ඒකත් හීන් වෙන්න පුළුවන්. ඒකත් ලීක් වෙන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි ඇත්තෙම හුඟක් වෙලාවට රූමැටික් වුණ නිසා වැල්ස් වලට ඇති වෙන රෝග ගත්තාම. ඉතින් ඊට අමතරව කරන්ට් එකක් යනවා දැන් හાર્ට් එකේ ඇත්තෙම දැන් ඔය සංකෝචනයේ ප්‍රසාරණය පිළිවෙලකට වෙන්නේ අපි බැලුවම ඔකේ තියෙනවා කරන්ට් එකක් යනවා. ඒ කියන්නේ ස්නායු පද්ධතියක් තියෙනවා. ඔව් ඇත්තෙම දැන් බලන්න දැන් මේ වීඩියෝ එකේ පෙන්නනවා මේක දැන් ඔය අර මං කියව ඉලෙක්ට්‍රිකල් සිස්ටම් එක හાર્ට් එකේ. දැන් බලන්න ඔය හાર્ට් එකේ ඉලෙක්ට්‍රිකල් සිස්ටම් එක දැන් මෙතන තියෙන්නේ දර නෝඩ් එකක් තියෙනවා SA නෝඩ් කියලා. ඉතින් ඒකෙන් තමයි ඔය කරන්ට් එක පටන් ගන්නෙ. ඉස්සල්ලාම ඊට පස්සේ තමයි පාතට ඒ ක්‍රමානුකූලයේ ස්නායු හරහා එන්නේ. දැන් පෙන්නනවා bundle of his and Purkinje fibers. ඉතින් ඒ විදිහට මේ ඔය දැන් පළවෙනියට පෙන්නන්නේ sinoatrial node. ඒක තමයි එතනින් තමයි සම්පූර්ණ මේ ඉලෙක්ට්‍රිකල් කරන්ට් එක උත්තේජනය වෙන්නේ. දැන් අපි අර විදුලි බලාගාරයක පටන් ගන්න විදුලිය ලක්ෂපාණින් පටන් ගන්න අන්න එතන තමයි මෙතන තමයි ප්‍රධාන විදුලි බලාගාරය තියෙන හાર્ට් එකේ. ඉතින් එතනින් පස්සේ ඇත්තෙම දැන් ඔය කරන්ට් එක යනවා දකුණු කර්ණිකාවට, ඊට පස්සේ වම් කර්ණිකාවට, ඊට පස්සේ පහතට එනවා මේ කෝෂිකාවට. මේ සුදු පාටින් පෙන්වුම් කරලා තියෙන්නේ කෝෂිකාවට එන ඒ තන්තු. ඉතින් මේ වගේ තමයි ඇත්තෙම මේ කරන්ට් එක ආවට පස්සේ තමයි මාංශ පේශිය සංකෝචනය වෙන්නේ. සංකෝචනය වෙලා ඊට පස්සේ ප්‍රසාරණය වෙනවා. සංකෝචනය වෙනකොට රුධිරය එළියට යනවා. ප්‍රසාරණය වෙනකොට රුධිරය එනවා දකුණු පැත්තට අර ශිරා වලින්. ඉතින් ඒ විදිහට තමයි දැන් දකුණු පැත්ත සංකෝචනය වෙනකොට දකුණු පැත්තේ අර අපිරිසුදු රුධිරය යනවා පුස්පශීය ධමනියෙන් පෙනහැල්ලට. ඉතින් පෙනහැල්ලෙන් ඒවා පිරිසුදු කරලා ඔක්සිජන් දාලා ඊට පස්සේ වම් පැත්තට එනවා අර පුස්පශීය සිරා වලින්. ඉතින් හතරක් තියෙනවා. ඒ හතරෙන් වම් කර්ණිකාවට ඇවිල්ලා වම් කෝෂිකාවෙන් ඊට පස්සේ එළියට දානවා මේ මහා ධමනියට. දැන් මේක තමයි ඇත්තම දැන් ওই සයිකල් එක තමයි ඔය පෙන්නලා තියෙන්නේ. මේක හුඟක් වෙලාවට වෙන්නේ මේ ක්‍රියාකාරීත්වය වෙන්නේ ওই කන්ඩක්ටිං සිස්ටම් මේ ඉලෙක්ට්‍රිකල් සිස්ටම් කියන එක. ඉතින් දැන් අපි බලමු ඇත්තෙම අර කපාට. දැන් මේ කපාටත් ඊටාම වැදගත් මේ රුධිරය සංසරණය වෙන්න මේ හෘද වස්තුව ඇතුලේ. ඒක පොඩ්ඩක් බලමු අපි කොහොමද හෘද වස්තුවේ කපාට මේ තියෙන්නේ කියලා. ඔව් දැන් බලන්න දැන් මෙහි පැත්තෙම දැන් පෙන්වුම් කරද මේ හෘද වස්තුව මේ අපේ අර ජනනායක ගුරුතුමා කිව්වා වගේ දැන් අර ඒක ඇත්තෙම උරස් කුහරේ තමයි පිහිටලා තියෙන්නේ වම් පැත්තට බර වෙන්න. එතකොට ඒකේ දැන් ওই සංකෝචනය වෙනකොට ප්‍රසාරණය වෙනකොට ඇත්තෙම හුඟක් වෙලාවට පෙනහැලි දෙක අතර තමයි ඒක ආරක්ෂිතව තියෙන්නේ. දැන් එහිදී ඇත්තෙම දැන් ওই කපාට අර කිව්වා වගේ ඒ කපාටවල අපි ගත්තාම හතරක් තියෙනවානේ. ඒ හතරේ මම අර පෙර කිව්වා වගේ දැන් බලන්න මේ කපාටේ සංකෝචනය ප්‍රසාරණය වෙනකොට කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් පළවෙනිම වෙන්නේ ඇත්තෙම අර මේ දකුණු කර්ණිකාවයි කෝෂිකාවයි අතර තියෙන එහෙම නැත්නම් දකුණු වම් කර්ණිකාවයි කෝෂිකාවයි තියෙන අතර කපාට තමයි ඉස්සල්ලාම ඇරෙන්නේ. ඒ ඇරුණට පස්සේ තමයි කර්ණිකාව වලින් කෝෂිකාව වලට රුධිරය යන්නේ. දැන් බලන්න මේ දෙක ඒ කපාට දෙක.
ඊට පස්සේ දැන් බලන්න අර මහා දමනී ගාව තියෙන කපාටේ උඩ පෙන්වුම් කරන්නේ. ඉතින් ඊට පස්සේ දැන් දෙපැත්තෙම පේනවා හොඳට ඒ කපාට දෙක. අර තන්තුත් පෙන්වුම් කරනවා. අර පැපිලරි මසල්ස් කියන්නේ අර මේ මොනවද ඒවට කිව්වේ පිටිකා පේශි පෙන්වුම් කරනවා. එතකොට රජ්ජු තන්තු මේ පෙන්වුම් කරනවා. එතකොට දැන් බලන්න මහා දමනිට යන කපාටේ පෙන්වුම් කරනවා. ඉතින් මේකේ ඇත්තෙම හුඟක් බලනකොට තේරෙනවා මේක ඊටාම පිළිවෙලකට වෙන්නේ. ඒ කියන්නේ කර්ණිකා වලින් පටන් අරගෙන බ්ලඩ් ඇවිල්ලා ඊට පස්සේ ලේ ඇවිල්ලා කෝෂිකා වලට ඇවිල්ලා ඊට පස්සේ කෝෂිකා වලින් එළියට දානවා. ඒක වම් කෝෂිකාවෙන් මහා දමනිට රුධිරය එළියට දානවා. එතකොට කර්ණිකා වම් දකුණු කෝෂිකාවෙන් පුෂ්පශිය දමනිනේ එළියට දානවා. ඒ වෙනකොට ඇත්තෙම අර කර්ණිකා කෝෂිකා අතර තියෙන කපාට තියෙනවනේ. ඒ කපාට වැහෙනවා. ඒ වැහුණාම තමයි පිටිපස්සට බ්ලඩ් යන්නේ නැහැ. ලේ යන්නේ කර්ණිකා වලට. එතකොට ලේ ඉස්සරහට තමයි යන්නේ. දැන් මේක ආයෙත් මේ පෙන්눔 කරන්නේ මේ හෘද වස්තුවේ ඔය රුධිරය සංසරණය වෙන විදිය. දැන් මේකෙන් ඇත්තෙම කෝෂිකාවෙන් රුධිරය යන ප්‍රමාණය එළියට අපි බලන්න ඕනේ. දැන් මේකට කියනවා කාඩියක් අවුට්පුට් කියලා. මේ එහෙම නැත්නම් අර කාඩියක් අවුට්පුට් කියන්නේ හෘද ස්පන්දනයේ වේගයයි ඒ එකපාරක් සංකෝචන වෙනකොට යන ප්‍රමාණය, රුධිර ප්‍රමාණය. ඉතින් දැන් හිතන්න අපි හිතමු බලන්න දැන් හෘද මේ heart rate එක 72යි නම් එතකොට රුධිරය කොච්චර යනවද සංකෝචනය වුණාම මේ එකපාරක්. ඉතින් ඒක වැඩි කරපුවාම එන ගාන තමයි අර මේ කාඩියක් අවුට්පුට්. ඒ කියන්නේ විනාඩියකට හෘද වස්තුවේ රුධිරය කොච්චරක් එළියට දාන්න පුළුවන්ද මහා ධමනියට. ඉතින් ඒක හරි වැදගත්. ඒක ලීටර සාමාන්‍යයෙන් 5ක් විතර වෙනවා. ඒක ඊටාම වැදගත්. මොකද මේ ලීටර 5 ඕනේ ශරීරයේ අනිත් ඉන්ද්‍රිය වැඩ කරන්න. ඒ ලීටර 5 අඩු වුණාම තමයි හුඟක් වෙලාවට අනිත් ඉන්ද්‍රිය වැඩ කරන්නේ නැත්තේ. ඉතින් මේක ඊටාම වැදගත් මේ අනිත් ඉන්ද්‍රිය වැඩ කිරීමට. හොඳයි. හදවත සහ හදවත් රෝග ගැන අප ටෙලිවිෂන් ඉස්කෝලෙන් කතා කරමින් මට අවසර දෙන්න පාලක මැදිරියට යන්න පණිවිඩ කිහිපයක් සඳහා. ලයිෆ් බෝයි ෂැම්පූ ලෙද කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බෝයි ෂැම්පූ ලෙද කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. අප නැවතත් ටෙලිවිෂන් ඉස්කෝලෙත් එක්ක තිස්ස ජනනායක මහත්තයා සමහරු කියලා තියෙනවා මට ඔයාගේ හදවතේ නිදා ගන්න ඉඩ දෙන්න, සැතපෙන්න ඉඩ දෙන්න, මට ඔයාගේ හදවතේ ටජ් මහලක් හදන්න ඉඩ දෙන්න වගේ කතාවල් කියලා තියෙනවා. සාහිත්‍යයේ, පොතපතේ, ගීතේ, කවියේ හදවත ගැන විවිධ දේවල් ලියවිලා තියෙනවා. ඒකට දොසක් විවේචනයක් කරන්න බෑ. ඔහොම කියන්න සාධාරණ හේතු තියෙනවායි කියලා මට නම් හිතෙනවා. සෑහෙන කාලෙක ඉඳලානේ ඔය කියලා තියෙන්නේ. හෘද සාක්ෂිය කියලා තියෙනවා. හෘද සාක්ෂිය කියලා එකක් තියෙනවා. මේ ඉන්ද්‍රියට තියෙන වැදගත්කම විශේෂත්වය මොන දේ වුණත් මේකට දැනෙනවා. දැන් අපි ආදරය ප්‍රේමය ගැන හිතලා බැලුවොත් එහෙම ආදරේ ලැබුණාම ලැබෙනකොට පුදුමාකාර සුවයක් දැනෙනවනේ. ඉස්සර ඉඳලා මිනිස්සු දැනගෙන ඉන්න මේ සුවය එන්නේ මේ පැත්තෙන් මෙන්න මෙහෙන් එනවා. අපේ මොන හරි රසායනික වෙනස්කම් වෙනවා ඇති නේද? ඒක මසන්ත කියනවා දැන් ඔය හાર્ට් එක නම් කඩා ගන්න එපා, බ්‍රේක් කරගන්න එපා හાર્ට් එක. අතපය බ්‍රේක් කරගත්තට කමන්නේ හાર્ට් එක නම් බ්‍රේක් කරගන්න එපා කියලා. ඒ කියන්නේ එච්චරකට ඒක හරි වැදගත්. කියන්නේ හાર્ට් එක බ්‍රේක් කරපුවාම බ්‍රේක් වෙච්චාම අපි කියනවනේ සාමාන්‍ය විදිහට ඒක දරා ගන්න බෑ. නමුත් අතක් කැඩිලා, කකුලේ බෝන් එකක් කැඩිලා නැත්නම් මේ පේන් එක දරා ගන්න පුළුවන්. නමුත් අර හાર્ට් එක බ්‍රේක් වුණාම ඒන පේන් එක දරා ගන්න බෑ කියලා තමයි උගක් අය කියන්නේ. අන්න බලන්නකෝ. ඒ බිඳුනහම වේදනාව දැනෙනවා. දැන් විරහව, වෙන්වීම කියන එක මිනිස්සුන්ට ඉස්සර ඉඳලම තදින් දැනිලා තියෙනවා. ඒක එන්නේ කොහෙද කියලා හැඟීමකුත් මේවා මේ විද්‍යාත්මකව පරීක්ෂණ කරලා සනාථ කරගත්තේ නැතුවට අවුරුදු 100,000 ගණනක ඉඳලා මිනිස්සුන්ට හැඟීමක් තිබිලා තියෙනවා. දැන් කියවුණානේ බලන්න විද්‍යාත්මකව පොම්පයක් කියනවා. මේ පොම්පේ නවතිනවා වගේ දැනෙනවා. පොම්පේ වැඩ කරන්නේ නැහැ වගේ දැනෙනවා. මේ හදවත බිඳුනහම, ලෙඩක් ඇති වුනහම, වියෝවක් ඇති වුනහම පොම්පේ වේගය වැඩි වෙනවා කියලා දැනෙනවා සමහර වෙලාවට බය වුණාම එහෙම. ඔව්. සමහරවිට අපේ සද්ද විනායට ඇහෙනවා ඇති කියලාත් හිතෙනවා. ඔව්. ඒක අපිටම දැනෙනවා ඒක. නෝ ඇත්තෙන්ම මේක වෙනවා. ඉතින් බය වුණාම අපේ අර පරිණාමය අනුව අපට ඇත්තෙන්ම බය වුණාම අපි වෙන්නේ දම් කිසි බයක් ඇයි ඇති වෙන්නේ. අපට ඒක අපි ඒකට කැමති නැති දෙයක්. ඉතින් එතකොට ඒකෙන් ඈත් වෙන්න එහෙම නැත්නම් ඒකට මූණ දෙන්න තමයි අපි ලෑස්ති වෙන්නේ. ඉතින් එහිදී ඇත්තෙන්ම අපට හෘද වස්තු උඟක් උදව් වෙනවා. උදව් වෙන්නේ හෘද වස්තුවේ ස්පන්දනය වැඩි කරනවා. අර වැඩි කරපුවාම අර පම්ප් කරන බ්ලඩ් ප්‍රමාණය වැඩි කරනවා.
එතකොට අර කාඩියක් අවුට්පුට් එක වැඩි වෙනවා. ඒ කියන්නේ ලේ වැඩි එළියට දාන ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට අනිත් ඉන්ද්‍රියන් හොඳට වැඩ කරනවා. කකුල් වලට හොඳට බ්ලඩ් යනවා, අත් වලට බ්ලඩ් යනවා, පෙනහැල්ලට බ්ලඩ් යනවා, බ්‍රේන් එකට යනවා. ඉතින් අපිට ඊට පස්සේ දැන් අපි හිතන්නේ දැන් අපි කැලේ ගිහිල්ලා අපිට සතෙක් අහු වෙනවා. අපි සතා දැන් මූණට මූණ හම්බ වෙනකොට දැන් අපි පරිණාමය අනුව අපි තාම ජීවත් වෙලා ඉන්නවා මිනිසා. සතුත් එක්ක තමයි අපි හිටියේ. නමුත් අපි කොහොමද ඒ සතාගෙන් බේරුනේ? අපිට මේ හાર્ට් එක තමයි උදව් වුනේ පරිණාමය යනවා. මොකද අපි සතාගෙන් අපි මූණ දුන්නාට පස්සේ අපි විනාශ වුණේ නැහැ එතනින්. අපි එක්ක සතත් එක්ක ෆයිට් කරුවා. එහෙම නැත්නම් සතාගෙන් දිව්වා. එහෙම තමයි මිනිසා බේරුනේ. ඉතින් ඒක ෆයිට් කරන්න නම් අපට තාම ශක්තියක් ඕනේ. ඉතින් ඒ ශක්තිය ලබා දෙන්නේ නැත්නම් හાર્ට් එකෙන් රුධිරය වැඩියෙන් පම්ප කරලා. එහෙම නැත්නම් අපි සතාගෙන් බේරෙන්න දුවනවා. දුවන්නත් අපි ඇත්තෙන්ම සතා හුඟක් දරුණු සතෙක් නම් හිතන්න දැන් කොටියෙක් කියලා. ඉතින් අපිට තාම ලොකු ශක්තියක් ඕනේ. ඉතින් ඒවා සේරම දුන්නේ හાર્ට් එකෙන් තමයි. ඒක තමයි හදවත ගැහෙන්නේ වැඩියෙන්. එතකොට හදවත ගැහෙනවා, දාඩිය දානවා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී ඇත්තෙන්ම හදවත ඊටාම වැදගත්. මේ පරිණාමය අනුව ගත්තත් ඒක ඇත්තෙන්ම මිනිසාට ඒක වැදගත් වෙනවා. හද ගැහෙන රාවය පිළිබඳව අනාදිමත් කාලයක පටන් මිනිස්සු උනන්දු වෙලා තියෙනවා. දැන් ඔය හෘද ස්පන්දන වේගය, රසායනික වෙනස්කම් ඕවා අපි දැන්නේ ඔය යෙදුම් යොදලා කියන්නේ. නමුත් බලන්න මේ ඉවෙන් වගේ සමහරු ලියලා තියෙන දේවල් අද විද්‍යාත්මකව සනාථ වෙනවා. අපි විද්‍යාත්මකවම ඔය සින්දු ගැන, ගීත ගැන, කවි ගැන බලන්න ඕනේ නැහැ. හැබැයි සංකල්පීය වශයෙන් ගත්තාම මේ හදවතට තියෙන වැදගත්කම මේක අපිව මෙහෙවන හැටි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. තිස්ස ජනනායක ගුරුතුමා. වසන්ත මහත්මයා දැන් මේ අපි දරුවන්ට ඉස්සර වෙලා විස්තර කරේ හෘදයේ අභ්‍යන්තර ව්‍යුහය. දැන් මේ මගේ අතේ තියෙන මේ මොඩල් එක ගත්තොත් මේකේ මගින් මට පුළුවන් බාහිර ව්‍යුහය පැහැදිලි කරන්න. ඒ බාහිර ව්‍යුහය ගත්තාම මේ හෘදයේ මෙන්න මේ පැත්තට වෙන්න මම මේ අල්ලගෙන ඉන්නේ. මෙන්න මේ පැත්තට වෙන්න තියෙන ටික තමයි අපි අර කෝෂිකා කියලා කියන්නේ. ඒතර මේ උඩට වෙන්න තියෙන ටික තමයි මෙන්න මේ හරිය තියෙන ඒවා තමයි කර්ණිකා කියලා කියන්නේ. එතකොට ඔබට මතක ඇති මම කිව්වා මේ ප්‍රධාන රුධිර වාහිනී පටන් ගන්න ආකාරය මෙන්න මෙතනින් මේ රතු පාටින් පෙන්ලා තියෙනවානේ. මෙහෙම ගිහිලා මේ වක්‍රයක් විදියට ගිහිලා තියෙන මෙතනින් උඩට ඔහොම යන්නේ වක්‍රයක් ආකාරයට. මේකට තමයි කියන්නේ සංස්ථානික මහා ධමනිය කියලා. මේ බටෙන් තමයි හෘදයේ ඉඳන් මුළු දේහය පුරාම ඔක්සිජනීකృత රුධිරය පොම්ප කරලා යවන්නේ. මේක ඉතින් මෙහෙම ඔබට පේනවා ඇති මෙහෙම බෙදිලා යනවා. ඒතර මේ බෙදිලා යන ඒවායින් තමයි අපේ හිසට ඒ වගේම ඊළඟට බෙල්ල කොටසට ඒ වගේම අතට රුධිරය සපයන්නේ. ඊට පස්සේ ඒක පහළට ගියාට පස්සේ මේ උදර කුහරය හා ඊට පස්සේ මේ දෙපැත්තට බෙදිලා යනවා පාදවලට රුධිරය සපයනවා. පාදවල අන්තිම කෙළවරට යනකම්ම ඔක්සිජනීකృత රුධිරය සපයන්න දායක වෙන්නේ මෙන්න මේ සංස්ථානික මහා ධමනිය කියන කොටස. මේ ධමනිය. ඊළඟට ඔබට පේනවාද මෙතනින් ඒ සංස්ථානික මහා ධමනිය ළඟින්ම එකක් පටන් ගන්නවා. ඒක මේක නිල් පාට මේ ඇඳලා තියෙන්නේ. මෙහෙම ගිහිල්ලා මේක මෙහෙම දෙපැත්තට බෙදෙනවා. මේකේ අනිත් පැත්තේ ඔබට ඒක හොඳට පැහැදිලිව පේන්නේ. මේ තියෙන්නේ. දැන් මෙහෙම බෙදෙනවා, මෙහෙම බෙදෙනවා. මේ දෙක තමයි යන්නේ කෙලින්ම පෙනහැලි දෙකට. ඔබට පේනවාද මේ ආපු මේක නිල් පාටින් පාට කරලා දිනනකොට මේක දමනියක්. මේක දෙකට බෙදිලා එකක් යනවා එක පෙනහැල්ලකට, අනිත් කොටස යනවා අනිත් පෙනහැල්ලට. එහෙනම් මේක එහෙනම් අපිට නම් කරන්න වෙන්නේ මේක සංස්ථානික මහා ධමනිය, මේක පුප්පුසීය ධමනිය. මේක නිල් පාටින් පාට කරලා තියෙන්නේ මේක යන්නේ ඔක්සිජනීකృత රුධිරයනේ. මේක යන්නේ ඔක්සිජන් අඩු රුධිරය. ඒ ගිනි යන්නේ පෙනහැල්ලට ඔක්සිජනීකృత කරන්න. ඊළඟට ඔබට පේනවාද මෙන්න මෙතනින් පෙන්නනවා තව මේ රුධිර වාහිනියක්. මේක ඇවිල්ලා මේකට කියන්නේ උත්තර මහා සිරාව. මේ තියෙන උත්තර මහා සිරාව. මේ උත්තර මහා සිරාවෙන් කරන්නේ මොකද්ද? හෘදයේ වෙතට රුධිරය අරන් එනවා භාවිතා කරපු ඔක්සිජන් විමුක්ත වෙච්ච රුධිරය. ඒතර ඒක අරන් එන්නේ මේ හිස ප්‍රදේශයේ තියෙනවානේ. හිස ප්‍රදේශය, ඊට පස්සේ ගෙල ප්‍රදේශය, ඊට පස්සේ අත ඒවයේ ඉඳන් රුධිරය එකතු කරගෙන ඇවිල්ලා හෘදයට ගේන එක උත්තර මහා සිරාව කියලා කියන්නේ. ඒ වගේම මේකේ තියෙනවා මේ පැත්තෙන් තමයි ඒක පෙන්වන්න වෙන්නේ. මේ තියෙන මෙතෙන්ට ඇවිල්ලා මෙහෙම විවෘත වෙන්නේ. මේකට කියන්නේ මේ මෙතනින් ඇතුළට යන මේකට කියන්නේ අදර මහා සිරාව කියලා. මේ තියෙන්නේ මේක අදර මහා සිරාව.
අදර මහා සිරාවෙන් තමයි මේ පැත්තේ පාදවල ඉඳන් රුධිරය භාවිතා කරපු රුධිරය එකතු කරගෙන ඇවිල්ලා ඉවරලා හෘදයට දෙන්නේ අදර මහා සිරාවෙන්. එතකොට මම ඔබට තව දෙයක් පෙන්වන්නම් මෙන්න මෙහෙම. ඔබට පේනවද මේකේ මෙන්න මෙහෙම රුධිර වාහිනී වගේක් තියෙනවා. මම පස්සේ මේක ඇඳලත් පෙන්වන්නම්. මෙන්න මෙහෙම රුධිර වාහිනී වගේක් තියෙනවා. මේ රුධිර වාහිනී මේකේ රතු පාටින් තියෙන ඒවා පටන් ගන්න මේ සංස්ථානික මහා ධමනියෙන්. එතකොට මේ මට කියන්නේ අපි කිරීටක දමනි කියලා. කිරීටක දමනිත් තියෙනවා, කිරීටක සිරාත් තියෙනවා. මේක ඇඳලා පෙන්නලා තියෙනවා. ඒවා මම ඇඳලා ඔයගලන්ට පැහැදිලි කරන්නම්. මේකේ මේ අභ්‍යන්තර ව්‍යුහය බලන්න පුළුවන් අපිට මෙහෙම මේකේ කොටසක් ගැලෙව්වොත්. එතකොට මෙහෙම ගලවපුවාම මේ හදලා තියෙන්නේ හෘදයේ බිත්තිය. මේකෙන් මට පුළුවන් පැහැදිලි කරන්න මෙන්න මෙහෙම මේ දැන් ඔබ දකින්නේ හෘදයේ බිත්තිය මේ තියෙන්නේ හෘදයේ බිත්තිය මේ තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ මම අර කිව්ව කෝෂිකා දෙක. මේ තියෙන කෝෂිකා දෙක. ඒ කෝෂිකා දෙක වෙන් කරන බිත්තිය තමයි මේ තියෙන්නේ. එහෙනම් මේක දකුණු කෝෂිකාව, මේක වම් කෝෂිකාව. මේ කෝෂිකාව ගත්තාම මේ කෝෂිකාවේ බිත්තිය ඇතුළට නිරායාමෙන් හැදෙනවා හෘත් පිටිකා පේශි. ඒ පිටිකා පේශියට සම්බන්ධ වෙලා තියෙනවා හෘත් රජ්ජු එක පැත්තකින්. ඒ හෘත් රජ්ජු වල අනිත් පැත්ත සම්බන්ධ වෙනවා හෘදේ කපාට වලට. එතන මෙතන ඔබ දන්නවා මේ පැත්තේ තියෙන්නේ ත්‍රිතුණ්ඩ කපාටය, මේ පැත්තේ තියෙන්නේ ද්විතුණ්ඩ කපාටය. ඔය විදිහට අපිට ඒක පැහැදිලි කරන්න පුළුවන්. මම පැහැදිලි කරන්නම් මේ රූප සටහන මම අයින් කරන්න කලින් ඒක පැහැදිලි කරන්න ඕනි. ඒ තමයි මේ හෘදය හරහා රුධිරය ගලාගෙන යන්නේ කොහොමද කියන එක. ඒ හෘදය හරහා රුධිරය ගලාගෙන යන ආකාරය මම ඔබට පැහැදිලි කරන්නම් මෙන්න මෙහෙම. සරලව. එතකොට මේ අපේ කකුල් තියෙන පාදවල ඉඳන් භාවිතා කරපු රුධිරය මෙන්න මේ අදර මහා සිරාවෙන් මේ කර්ණිකාවට එනවා. හිස ගෙල අත්වල භාවිතා කරපු ඔක්සිජන් විමුක්ත රුධිරය උත්තර මහා සිරාවෙන් මේකට ඇවිල්ලා පිරෙනවා. මේක පිරුණයින් පස්සේ මේකේ ඉඳන් රුධිරය යනවා මෙතන කපාටේ ත්‍රිතුණ්ඩ කපාටේ ඒක ඇරිලා මෙන්න මේ දකුණු කෝෂිකාවට. ඉතින් දකුණු කෝෂිකාව සංකෝචනය වෙනකොට මේ තියෙන රුධිරය මේ පුප්පුසීය ධමනියෙන් එළියට ගිහිල්ලා පෙනහැලි දෙකට යනවා. ගිහින් ඔක්සිජනීකృత වෙනවා. ඊට පස්සේ පෙනහැලි දෙකේ ඔක්සිජනීකృత වෙච්ච රුධිරය ආයේ එකතු කරගෙන ඉවර වෙලා මේ ඔක්සිජනීකృత රුධිරය පුප්පුසීය සිරා ඔස්සේ හෘදයේ වම් කර්ණිකාවට ගේනවා. එතකොට පෙනහැල්ලට යවන්නේ මොකක් සඳහාද? ඔක්සිජනීකృత කිරීම සඳහා. එතකොට ඒක මාර වැඩේ මෙයාට මේ හෘදයට පුළුවන් රුධිරය පොම්ප කරන්න විතරයි ඔක්සිජනීකృత කරන්න බෑ. ඔක්සිජනීකృత කරන්න පෙනහැලි වලට යවලා ගෙන්න ගන්න ඕනේ. එතකොට පෙනහැලි වලට මේකෙන් යවලා ඒ කියන්නේ මොකද්ද මේක පුප්පුසීය ධමනියෙන් යවලා ඊට පස්සේ මෙන්න මේ පුප්පුසීය සිරා ඔස්සේ ඒ ඔක්සිජනීකృత රුධිරය ගෙන්න ගන්නවා. ඉතින් එතකොට මෙතන හැම වෙලාවෙම මේ හෘදයයි පෙනහැලි දෙකයි අතර ලොකු සම්බන්ධතාවයක් තියෙනවා. හෘදයට එන රුධිරය අපේ ඇඟේ භාවිතා කරලා ඔක්සිජන් අඩු වෙලා යන රුධිරය තියෙනවානේ. ඒ රුධිරය හැම වෙලාවෙම පෙනහැලි දෙකට යවලා ආපහු ඔක්සිජනීකృత කරලා ආය හෘදයට ගෙන්න ගන්නවා. එතකොට මේ පෙනහැලි දෙකත් ඒ වගේම හෘදේ වගේම වැදගත් ඔක්සිජනීකృత කරලා රුධිරය අරන් එන්න. ඊට පස්සේ දැන් මේ ඔක්සිජනීකృత කරපු රුධිරය ආපහු මෙන්න මෙතන තියෙන ද්විතුණ්ඩ කපාටය හරහා පිරෙනවා වම් කෝෂිකාවට. ඊට පස්සේ මොකද වෙන්නේ? වම් කෝෂිකාව සංකෝචනය වෙනවා. වම් කෝෂිකාව සංකෝචනය වෙනකොට මෙන්න මේ රුධිරය මේ විදිහට සංස්ථානික මහා ධමනිය ඔස්සේ ඔක්සිජනීකృత රුධිරය සම්පූර්ණ දේහය පුරා බෙදා හරිනවා. එතකොට මෙහෙම පෙන්නුවොත් මෙතන තියෙන හෘදය මේ විදිහට ඔක්සිජනීකృత රුධිරය මුළු දේහය පුරා බෙදා හරිනවා. ඊට පස්සේ ඔක්සිජන් විමුක්ත රුධිරය ආපහු මේ පැත්තෙන් අරගෙන ඇවිල්ලා හෘදයට දෙනවා. ඒකෙන් පෙනහැලි දෙකට දීලා ආපහු ඔක්සිජනීකృత කරලා හෘදයට ගේනවා. ඉතින් ඕක එක දිගටම සිද්ධ වෙනවා. කලල අවදියේ එක්තරා අවස්ථාවක ඉඳන් අපේ වෛද්‍යතුමා කිව්ව විදිහට කලල අවදියේ එක්තරා අවස්ථාවක ඉඳන් හෘද ස්පන්දනය ආරම්භ කරනවා. එදා ඒ ආරම්භ කරපු හෘද ස්පන්දනය මිනිස්සෙක් මැරෙනකම්ම එක දිගටම ස්පන්දනය වෙනවා. මේක හරි අපූරු ටිකක් විශ්වාස කරන්න අමාරු කතාවක්. දැන් අපි අතින් අපි මෙහෙම කර හිටියොත් එහෙම මෙහෙම හෘද ස්පන්දනය නිරූපණය කරන්න
ටිකක් වෙලා යනකොට හරි අමාරුයි මේක මේ එහෙම කරගෙන යන්න. දැන් නමුත් ඔබ කල්පනා කරන්න හෘදය මේක නවත්තන්නේ නැහැ. අපි නිදාගත්තත් නවත්තන්නේ නැහැ. අපි නිමාඩු දවස පොයේ දවසේ අපි නිමාඩුයි කිව්වට හෘදයට නිමාඩු නැහැ. හැම මොහොතෙම මේක ස්පන්දනය වෙනවා කොච්චර හරි. මෙහෙම ස්පන්දනය වෙනවා. ඒ ස්පන්දනය වෙද්දි මේ පේශිමේ අවයවය විඩාවට ලක් වෙන්නේ අනිත් ඒවා වගේ. දැන් අපේ මේ අතේ තියෙන පේශියක් ගත්තොත් එහෙම අපි මෙහෙම කර හිටියොත් මේ අවුරුදු ගණන් නෙමෙයි සාමාන්‍යයෙන් යම් වාර ගණක් මේවා රිදෙන්න ගන්නවා. නමුත් හෘදය ඔබ වෙනුවෙන් අඛණ්ඩව මේක කොච්චර හරි මේ සංකෝචනය වෙවි ඉහිල් වෙවි රුධිරය පොම්ප කරනවා. ඒ පොම්ප කිරීමේ ක්‍රියාවලිය දිග්ගටම පවත්වා ගත්තේ නැත්නම් අපිට අපේ ශරීරය පවත්වාගෙන යන්න බෑ. සියලුම අවයව අක්‍රිය වෙලා යනවා. ඒකයි ඊ타මත්ම හෘදයේ තියෙන වටිනාකම කියලා කියන්නේ. දැන් දුල පුතාලට මතක ඇති අපේ විශේෂඥ වෛද්‍යතුමා පැහැදිලි කරා අර වීඩියෝ එක මගින් හෘදයේ තියෙන ක්‍රියාකාරීත්වය ඇති කරන සන්නයන පද්ධතිය. අපි උසස් පෙළ මට්ටමේදී කියන්නේ හෘදයේ සන්නයන පද්ධතිය කියලා. ඒතර හෘදයේ හෘත් පේශිය මෙහෙම සංකෝචනය වෙන්න යම්කිසි ආවේගයක් ඕනි. ඒ ආවේගයක් ලැබුණාම තමයි හෘත් පේශිය සංකෝචනය වෙන්නේ. දැන් ඔබ දන්නවා ඔබ ඉගෙනගෙන තියෙනවා දැන් අපේ මෙතන තියෙනවා නම් මෙතන තියෙන කංකාල පේශිනේ මේ තැන්වල මේ කංකාල පේශි වලට මෙහෙම සංකෝචනය වෙන්න නිකම් බෑ මොලෙන් ආවේගයක් එන්න ඕනි. මොලෙන් ඒ ආවේගය ආවේ නැත්නම් කංකාල පේශිය සංකෝචනය වෙන්නේ නැහැ. හැබැයි හෘත් පේශිය එහෙම නෙමෙයි. හෘත් පේශිය හරි ස්වාධීනයි. හෘත් පේශිය සංකෝචනය කරන්න ඕනි කරන ආවේග නිපදවන්නත් ඒ ආවේග හෘදයේ පේශිය පුරා ගිනියන්නත් වෙනමම පද්ධතියක් තියෙනවා. ඒක හරියට නිකන් අපේ ප්‍රධාන ස්නායු පද්ධතියට අමතරව හෘදයටම ආවේනික වෙච්ච ඒකටම අනන්‍ය වෙච්ච නිකන් ස්නායු පද්ධතියක් වගේ. ඉතින් එතකොට ඒකේ ප්‍රධාන ව්‍යුහයන් කීපයක් තියෙනවා. මෙතෙන්ට මේකට කියන්නේ SA ගැටය කියලා. මේකට සිංහලෙන් කියන වචනේ ගත්තොත් සයන හෘද් කර්ණික ගැටය කියලා තමයි කියන්නේ ඒකට. ඊට පස්සේ මෙතන තියෙනවා AV නෝඩ් කියලා එකක්. ඒකට කියන්නේ හෘද් කර්ණික කෝෂික ගැටය කියලා. මේක තියෙන තැන ගත්තොතින් එහෙම මේ ඔබට මතකයිනේ මේක දකුණු කර්ණිකාව කියලා. මේ දකුණු කර්ණිකාවට උත්තර මහා සිරාව විවෘත වන ස්ථානයේ තමයි මේ SA ගැටය කියන එක තියෙන්නේ. ඊට පස්සේ මෙයා තමයි ඇත්තටම හෘදය සංකෝචනය වෙන්න අවශ්‍ය කරන ආවේග ජෙනරේට් කරන එක නැත්නම් ආවේග නිපදවන එක්කෙනා. ඊට පස්සේ ඒ ආවේගය එනවා මෙතෙන්ට. ඒ කියන්නේ AV නෝඩ් එකට එනවා. ඊට පස්සේ ඒක හරහා මේකට කියනවා අපි කර්ණික කෝෂික කලඹ කියලා. නැත්නම් හිස් ගොනුව කියලාත් කියනවා. නැත්නම් කර්ණික කෝෂික කලඹ කියලා. ඊටසේ කර්ණික කෝෂික කලඹ ආපහු ශාඛා දෙකකට බෙදිලා ගමන් කරනවා කෝෂිකාවේ බිත්ති තුලට වම් කෝෂිකාවේ බිත්තිය තුලටයි දකුණු කෝෂිකාවේ බිත්තිය තුලටයි. එහෙම ගිහිල්ලා චූටි ශාඛා වලට බෙදිලා යනවා. ඒ බෙදිලා යන චූටි ශාඛා වලට කියන්නේ පර්කින්ජේ තන්තු ජාලය කියලා තමයි ඒකට කියන්නේ. එතකොට මෙතනින් නිපද වෙන මෙතන නිපද වෙනවා මේ ආවේගය. ඒ ආවේගය මේක හරහා බෙදා හැරියාම තමයි හෘදය මෙහෙම සංකෝචනය වීම වෙන්නේ. එතකොට විශේෂම ලක්ෂණයක් තියෙනවා. ඒ තමයි මේ හෘදයට අර අපි කියනවා පේශිජන්‍ය ස්වයං සංකෝචන හැකියාවක් තියෙනවා කියලා. ඒ කියන්නේ මෙහෙන් මෙයාට මේ මොලේ සිට ආවේග ගේන්න අවශ්‍ය නැහැ. මොලේ ඉඳන් ආවේග ගේන්න අවශ්‍ය නැහැ. එයාට තනියම ස්වාධීනව තමන්ගේ සංකෝචන ටික පවත්වාගෙන යෑමේ හැකියාවක් මේ හෘදයට විශේෂයෙන් තියෙනවා. ඊළඟට මම අපේ විශේෂඥ වෛද්‍යතුමා පැහැදිලි කරපු ඒ පැත්තට යන්න ඕන හින්දා ඔබට දැන් නැවත මතක් කරන්නම්. මෙහෙම දැන් එතුමා කිව්වා මෙතන මේ පේශිය තියෙනවානේ. මේ පේශියේ මෙතන පෙරිකාඩියම තියෙනවානේ. එතකොට මේ හෘද රෝග කියපුවාම අපිට කල්පනා වෙන්නේ heart attack කියන එක විතරයි. දැන් මෙතන ඊට අමතරව ගොඩක් රෝග තියෙනවා. දැන් මෙතන තියෙනවා පෙරිකාඩියම. දැන් ඒකෙත් රෝග ඇති වෙන්න පුළුවන් කියලා එතුමා සඳහන් කළා. ඔබට මතක ඇති. මෙතන තියෙන එන්ඩෝකාඩියම ඒකෙත් රෝග ඇති වෙන්න පුළුවන් කියලා කිව්වා. ඒ වගේම මෙතන තියෙන්නේ මයෝකාඩියම. එතකොට මේ ලේයර්ස් තුනේම යම් යම් රෝගාබාධ හට ගන්න පුළුවන්. එතකොට ඒ එක විදිහක්. ඊළඟට මෙතන තියෙනවා කියලා කිව්වා මතකයිනේ ඔබට කපාට නැත්නම් වැල්ස්.
ඒවා හරියාකාර ඇරෙන්නේ වැහෙන්නේ නැති වෙලා ඇතිවන කපාටවල දෝෂ නිසා ඇතිවන හෘද රෝගත් තියෙනවා. ඒතර බලන්න ඒ දෙකේ වෙනස. ඊට අමතරව සමහර අවස්ථාවලදී සමහර දරුවෝ උපදිනකොට මෙන්න මේ කර්ණික කෝෂිකා දෙක වෙන් කරමින් පවතින බිත්තියේ හරියට කම්ප්ලීට් වෙලා නැතුව සිදුරක් තියෙන්න පුළුවන්. එතකොට තත්ත්වය ඊටාම භයානක වෙනවා. මොකද මේ පැත්තේ තියෙන ඔක්සිජනීකృత රුධිරයයි මේ පැත්තේ තියෙන ඔක්සිජන් විමුක්ත රුධිරයයි එකිනෙක මිශ්‍ර වෙනවා. ඉතින් ඇත්තටම ඒ වගේ එකක් හඳුනා ගන්නේ කොහොමද? ඒවට ප්‍රතිකාර කරන්නේ කොහොමද? ඒවා අපේ උසස් පෙළ විෂය නිර්දේශේ නන්නේ. ඉතින් අපේ විශේෂඥ වෛද්‍යතුමාගෙන් අපිට ගොඩාක් ඒ පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි. මොකද එතුමාට අත්දැකීම් බහුල නිසා. ඉතින් අර මම කිව්වේ මේ heart attack කියන එක විතරක්ම නෙමෙයි මේ එක එක කපාටවල ඒතර මේ බිත්තියේ එතකොට මේ සිදුරු ඇතිවෙන ආදී වශයෙන් විවිධ රෝගාබාධ ඇති වෙන්න පුළුවන් එක එක පුජ්‍යලයින්ගේ මේ හෘදයේ ක්‍රියාකාරීත්වයට බලපාන. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. මේක මහ පුදුම වැඩක්. විශේෂ වෛද්‍යතුමා සමහරු නිදා ගන්නවා උදේට ඇහැරෙන්නේ නැහැ. නාන්න කියලා නාන කාමරයට යනවා ආපහු එන්නේ නැහැ. එතනම වාඩි වෙනවා එතනම නවතිනවා. හදිසියෙම අපි නොහිතන වෙලාවල බස් රථයේදී දුම්රියේදී කාර්යාලයේදී හදවත නැවතීම් පිළිබඳව වාර්තා වෙනවා. ඒ ජීවිත එතනින්ම ඉවර වෙනවා. අපි හිතන් ඉන්නවා හොඳ නිරෝගී පුද්ගලයෝ කියලා හොඳට ව්‍යායාම් කරලා හොඳ ආහාර රටාවක් ඇතුව ජීවත් වෙන අයත් හිටපු ගමන් නවතිනවා. මේක මහ පුදුම නැවතිල්ලක් නේද? ඔව් ඒක තමයි. මට ඕක පොඩ්ඩක් තව පැහැදිලි කරන්න ඕන. අර අපේ ගුරුතුමා මේ ඇඳපු මේ සටහන ගාවට ගිහිල්ලා. දැන් මේකේ දැන් මේ ඇඳලා තියෙන සටහන ගත්තාම ඇත්තෙන්ම දැන් අපේ ජනනායක ගුරුතුමා කිව්වා මේ කන්ඩක්ටිං සිස්ටම් ඒ කියන්නේ කරන්ට් එක යන විදිහ. ඇත්තෙන්ම දැන් අපි ගම්මු මේ දැන් ගෙයක් අපි අලුතෙන් ගෙයක් හදලා ඒ ගෙයක් හදපුවාම දැන් අපි ඕකේ ගෙදර මේ වයරින් කරනවා. වයරින් කරනවා ඊට පස්සේ බිත්ති හදනවා ගඩොල් වලින්. ඒත් එක්කම අපි කපරාදු කරනවා. ඒත් එක්කම අපි ඕකට දැන් ජලය ගෙනියන්න පයිප් දාලා හදනවා. ඉතින් මේ හાર્ට් එකෙත් ඇත්තේ මේ ඔයගේ සමානතාවයක් තමයි තියෙන්නේ හසන්ත. මොකද දැන් මේ අපි වයරින් කරන්නේ ඇත්තෙම මේ හાર્ට් එකේ තියෙන වයරින් සිස්ටම් එකක්. එතකොට අප කිරීට දමලි වලින් කරන ක්‍රියාමාර්ගය තමයි අර ගෙදර තියෙන පයිප් වලින් යන වතුර ඒ සිස්ටම් එක. ඒතර බිත්ති තමයි අපේ ගෙදර තියෙන මේ මයෝකාඩියම් එක. දැන් ඔබතුමා කිව්වා දැන් සාමාන්‍යයෙන් ඕනම කෙනෙක්ගේ මේ හෘද වස්තුව වැඩ කරනවා කිසි ප්‍රශ්නයක් නැතුව ජීවිත කාලෙම කියලා. එහෙමම වෙන්නේ නැහැ ඇත්තෙම. මේක ස්වාධීන වුණාට මේකත් ටිකක් කල් යනකොට මේ මහන්සි වෙනවා. ඒ කියන්නේ රෝග තත්වයකටපත් වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැති වුණත් ටිකක් කල් යනකොට මේකත් ටිකක් පරණ වෙනවා. ඒක එකක් තමයි මට කියන්න ඕනේ මේ කන්ඩක්ටිං සිස්ටම් එක. ඒ කන්ඩක්ටිං සිස්ටම් එක කියන්නේ ඉලෙක්ට්‍රිකල් කරන්ට් සිස්ටම් එක. කාලයක් ගියාම හුඟක් වෙලාවට මෙතනින් එන කරන්ට් එක මේ පාතරේ එන්නේ නැති වෙන්න පුළුවන්. මේ වයර් සිස්ටම් එක අපේ අර ගෙවල් වල කාලයක් යනකොට වයර් ෂෝට් වෙන්නේ. කවුරු හරි ගෙනලා රිපෙයාර් කරන්න ඕනනේ. ඒ වගේ තමයි මේවත් ටිකක් කල් යනකොට මේවා පරණ වෙනවා. පරණ වෙලා මේ කරන්ට් එක යන්නේ නැහැ පාතට. ඒ විතරක් නෙවෙයි අපි අර මේන් ජෙනරේටර් එකෙන් කරන්ට් එක එන්නෙත් නැති වෙන්න පුළුවන්. කාලයක් යනකොට මේවා ටිකක් රිපෙයාර් කරන්න ඕනේ. ඉතින් ඒක හුඟක් වෙලාවට වෙන්නේ වයස යනකොට. වයස යනකොට වෙන්නේ මෙතනින් කරන්ට් එක නිපද වෙන්නේ නැහැ. මේ වගේ කරන්ට් එක යන්නේ නැහැ. එතකොට තමයි හાર્ට් බ්ලොක් කියලා එකක් කියන්නේ. හાર્ට් බ්ලොක් එක ECG එක ගත්තාම අර ස්පන්දනය වෙන්නේ නැහැ. ස්පන්දනය හුඟක් අඩුයි. එතකොට ඒකේ හුඟක් වෙලාවට ස්පන්දනය බහිනවා 10ට 20ට 30ට 40ට. එතකොට ඒගොල්ලන්ට ඒ රෝගීන්ට එනවා කලන්තයක්. කලන්තයක් කියලා එහෙම සිහි නැති වෙලා වැටෙනවා. ඒකට කියන සින්කොපේ කියලා. ඒ කියන්නේ බ්ලැක් අවුට් කියලාත් කියනවා. ඉතින් ඒක තමයි ඔය ප්‍රශ්නේ. ඉතින් මේකදී අපි කරන්නේ මෙතන පේස් මේක එකක් දානවා. පේස් මේක එකක් දානවා කියන්නේ මේකට ජෙනරේටර් එකක් හයි කරනවා. හයි කරලා ඒ ජෙනරේටර් එකකින් තමයි මෙතෙන්ට කරන්ට් එක දෙන්නේ. මේකට දැන් කරන්ට් එක දෙන්න බෑ. එතකොට ඒ ආපහු අර හුඟක් වෙලාවට මේ තන්තු ටික වැඩ කරනවා, වයර් වැඩ කරනවා. ඒ වැඩ කරනලා ඊට පස්සේ මෙතනින් කරන්ට් එක ඇවිල්ලා ආපහු හෘද වස්තුව වැඩ කරන්න පටන් ගන්නවා. සමහරක් වෙලාවට මේ වයර් වැඩ කරන්නේත් නැහැ.
එතකොට වෙන්නේ මෙතනත් ජෙනරේටර් එකක් හයි කරන්න වෙනවා. මෙතනත් ජෙනරේටර් එකක් හයි කරන්න වෙනවා. මෙතනත් ජෙනරේටර් එකක් හයි කරන්න වෙනවා. එතකොට පේස් මේකර් තියෙනවා මෙතෙන්ද ජෙනරේටර් හයි කරලා මෙතනින් වයර්ස් දාන 3-4ක්. ඒ වයර්ස් වලින් තමයි ඊට පස්සේ මේ හෘද ස්පන්දනයට අර අවශ්‍ය කරන්ට් එක ලබා දීලා සංකෝචන වෙන්නේ. ඉතින් ඒක තමයි ওই රෝගී තත්ත්වය. ඊට අමතරව අපේ ජනනායක ගුරුතුමා කිව්වා මේ එන්ඩෝකාඩියම් එක ගැන. එන්ඩෝකාඩියම් එක කියන්නේ මේ ඇතුලේ තියෙන කළු සිවිය. ඉතින් ඒකේ ඇත්තෙන්ම ඕක ආසාදනය වෙන්න පුළුවන්. ඕක ආසාදනය වෙන්නේ එන්ඩෝකාඩයිටිස් කියලා කියනවා. ඒක ඇත්තෙන්ම ඒක ආසාදනය වෙච්චාම මේ වැල් තමයි හුඟක් වෙලාවට මේ වම් පැත්තේ දකුණු පැත්තේ වැල් අර මයිට්‍රල් වැල් එක ඇෝටික් වැල් ඒ වැල් තමයි ආසාදනය වෙනවා. වැල් ඉදිමෙනවා. ඉදිමුනහම ඒ වැල් වල අර සරව ගැටිති වගේ ඇති වෙලා එන්ඩෝකාඩයිටිස් කියන භයානක ලෙඩේ හැදෙනවා. ඉතින් ඒක අපි ඇත්තෙන්ම අපි දිනදා දකින්න ඔය ලෙඩේ තත්ත්වය. ඒකට විස බීජ යන්නේ අපි එළියෙන් එන්නේ විස බීජ. හුඟක් දතක් ගලවපුවාම එහෙම නැත්නම් මොන හරි ඔපරේෂන් එකක් කරලා ශරීරයේ යම් කිසි තැනක විස බීජයක් එතනින් ලේ වලට ගිහිල්ලා ඒ ලේ වල යනකොට හුඟක් වෙලාවට මේ ගැටිති මේ කපාට වල මේ විස බීජයේ බැක්ටීරියාව රැඳෙනවා. රැඳිලා එතන පැසවලා තමයි ඒ එන්ඩෝකාඩයිටිස් කියන තත්ත්වය ඇති වෙන්නේ. ඉතින් ඒ වැල්ව් සම්පූර්ණ විනාශ වෙනවා. ඉතින් හුඟක් වෙලාවට කරන්නේ ඒකට ඇන්ටිබයොටික් එකක් දීලා සති 5-6ක් දිගට දෙන්න ඕනේ. මොකද මේ විස බීජ මේක අස්සර රිංග ගත්තට පස්සේ එළියට එන්නේ නැහැ. හරි අමාරු ගන්න. ඉතින් ඒකින්ද ඒ හුඟක් වෙලාවට අර ඉන්ජෙක්ෂන් වලින් තමයි ඇන්ටිබයොටික් එක දෙන්නේ. ඉතින් ඔය වැල්ව් අතර ගන්න ගියාම ඉතින් තත්ත්වය තමයි ඒක ඔය එන්ඩෝකාඩයිටිස් කියන තත්ත්වය තියෙන්නේ. ඉතින් ඊට අමතරව මේ සිදුරු ගැන මේ ජනනායක ගුරුතුමා කිව්වා එහිදී ඇත්තම මේ සිදුරු වර්ග දෙකක් ඇති වෙන්න පුළුවන්. කෝෂිකා දෙක අතර ඇති වෙන්න පුළුවන් සිදුර තියෙනවා. මේක කියනවා අපි VSD කියලා ventricular septal defect. ඒත් එක්කම මේ කර්ණිකා දෙක අතරත් ඇති වෙනවා සිදුරු. ඒකට කියනවා අපි ASD කියලා. atrial septal defect කියලා කියනවා. ඉතින් මෙහෙදී ඇත්තම මේක උප්පත්තියෙන් තමයි මේ ඇති වෙන්නේ. දැන් මේ සිදුරු අපිට මේවා වහන්න පුළුවන්. මේවා වහන්න පුළුවන්. මහන්නේ පියනක් දාලා ඒක විශේෂ මේ ක්‍රමයකින් අපි මේ වයර් එකකින් අපි මේ විශේෂ මේ ඩිවයිස් එකක් තියෙන එක දාලා මේක වහන්න පුළුවන්. වහන්නේ අර බෙරේක හැඩයක තියෙනවා. ඒ බෙරේ හැඩය තමයි මේ විදියට. එහෙම දාලා වහන්න පුළුවන්. දැන් මෙහෙදි වෙන්නේ ඇත්තම සිදුරක් තිබ්බහම මේ වම් කෝෂිකාවේ ප්‍රෙෂර් එක වැඩි තියෙන්නේ. ඒක මේ පැත්තෙන් රුධිරය මේ පැත්තට යනවා. ඉතින් ඒක අසාමාන්‍ය තත්වයක්. ඉතින් ඒක වළක්වන්න තමයි අපි මේ ඩිවයිස් එක දාන්නේ. ඩිවයිස් එක දාලා ඇත්තම මේක වහනවා. ඉතින් බහුවම මේක දිගටම තියෙනවා. මොකද මේක අර බෙරේක හැඩයක තියෙන නිසා ඒක අර පියන් දෙකක් දෙපැත්තෙන් තියෙන නිසා මේක වැහිලා තියෙනවා. ඒකට ලේ යන්නේ නැහැ. මේකටත් ඒකම තමයි කරන්නේ. ඒ විදිහටම එකක් දානවා. දාලා වහනවා. ඉතින් ඒක තමයි දැන් තියෙන ප්‍රතිකාරය. ඉස්සර කරේ මේ ඕපන් හાર્ට් සර්ජරි එකක් කරලා මේක හાર્ට් එකත් කපලා බලලා මේකට මේ විශේෂ කෘතිමෙන් හදපු නිකන් පැච් එකක්. ඒක නිකන් අපි රෙද්දක් විරුණාම පැච් කරන්නේ. ඒ විදිහට ඒ පැච් එක දාලා මහනවා දෙපැත්තෙන්ම. ඉතින් ඒක දැන් කරන්නේ මේක ලේසියෙන් කරන්න සිහි නැති කරන්නෙත් නැහැ. හાર્ට් එක කපන්නෙත් නැහැ. මේ අතේ මේ කකුලේ නහරයක් දිගේ වයර් එකක් දිගේ අර ඇන්ජියෝප්ලාස්ටි කරනවා වගේ ස්ටෙන් කරනවා වගේ මේ දකුණු පැත්තට ගිහිල්ලා දැන් මේක දානවා නම් මේ මෙහෙම ඇවිල්ලා මේකට ගාලා මේ වයර් එක දිගේ මේක ඩිවයිස් එක අරිනවා මෙතන. ඇවිල්ලා මෙතනින් තියෙනවා. ඒ වගේම තමයි මේකටත් කරන්නේ. මේ විදිහට ඇවිල්ලා මේ පැත්තට ඇවිල්ලා මෙහෙම දානවා. ඉතින් මේක හරි සංකීර්ණ දෙයක්. නමුත් ඒක කරනවා. හැමදාම කරනවා අපි මේක. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක සිදුරු වල තත්ත්වය. ඉතින් ඒක ඊට අමතරව දැන් අපි අර මේ heart attack ගැන කතා කරා. heart attack ඇති වෙන්නේ දැත්තෙම මෙන්න මේ මයෝකාඩියම් එකේ. මයෝකාඩියම් එකේ මේ මාංශ පේශිය ඩැමේජ් වුණාම තමයි මේ heart attack ඇති වෙන්නේ. ඒත් එක්ක මේ මයෝකාඩියම් එක ආසාදනය වෙන්න පුළුවන්. ආසාදනය වෙන්න කියන්නේ මේක ටිකක් ඉදිමෙනවා. ඉන්ෆ්ලමේෂන් එකක් එනවා. ඒ ඉදිමුමහමත් ඒ මයෝකාඩයිටිස් කියලා ඇති වෙනවා. ඒක ඇත්තෙම හුඟක් වෙලාවට දැන් ඔය වෛරස් උනේ. දැන් අපි මේ කොරෝනා ගැන කතා කරනවා, කොවිඩ් ගැන කතා කරනවා. දැන් කොවිඩ් වල එන හાર્ට් ප්‍රශ්නේ තමයි මෙතන. මේ මයෝකාඩියම් එකේ මේ වෛරස් එක මේක ඉදිමෙනවා. ඉන්ෆ්ලේම් වෙලා එහෙම නැත්නම් ඉන්ෆ්ලමේෂන් කියන එකට කියනවා මයෝකාඩයිටිස් කියලා. මේකත් ඉතා දරුණු තත්වයක්. එහිදී ඇත්තෙම
හුඟක් වෙලාවට ඒක හැදුනාට පස්සේ අපි හුඟක් වෙලාවට රෙස් කරන්න ඕනේ. ප්‍රතිකාර තියෙනවා. නමුත් රෙස් කරපුවාම මේ heart එක ටිකක් අර දැන් heart එක මයොකාඩයිටිස් ආවට පස්සේ heart එකට වැඩ කරන්න බෑ. මොකද මේක ඉදිමිලා තියෙන. ඒකින්ද අපි හුඟක් වෙලාවට රෙස් කරන්න. එතකොට මේක ටිකක්ම හරියන්න පුළුවන්. මරණය වුණත් ගෙන දෙන්න පුළුවන් මේ තත්ත්වය හරියට පාලනය කරේ නැත්තම්. නමුත් මේක හුඟක් වෙලාවට වෛරස් නිසා ඇති වෙන්න පුළුවන්. බැක්ටීරියා නිසා ඇති වෙන්න පුළුවන්. මේ නමුත් ඔය දැන් කොවිඩ් කොරෝනා නිසා ඇති වෙන්නේ හුඟක් වෙලාවට මෙන්න මේ තත්ත්වය තමයි. තවත් හේතු මොනවද විසන් රජතුමා හානි වෙන්න ඒ ප්‍රදේශයට හානි වෙන්න තවත් හේතු මොනවද? ඔව් ඒක එකක් මයොකාඩයිටිස් අනිත් එක තමයි හුඟක් වෙලාවට මේ දැන් රුධිර මේ හරියට යන ප්‍රමාණය මදි වුණොත් එහෙම. ඒ කියන්නේ මේ දැන් මේ මයොකාඩියම් වලට එන රුධිරය කිරීට දමනි වලින් අවේරෙහි වුණොත් එහෙම නැත්නම් heart attack එකක් හැදුනොත් හුඟක් වෙලාවට මේක ඩැමේජ් වෙනවා. මේක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ දෙක තමයි ප්‍රධාන හේතු මාංශ පේශි වලට එන මේ ප්‍රශ්න. නමුත් හුඟක් වෙලාවට දැන් අධික රුධිර පීඩනය තියෙන අයට වෙන්නේ ඒ අයගේ මෙන්න මේක හුඟක් වෙලාවට මේ ප්‍රෙෂර් එක වැඩි වුණාම මේ heart එකට හුඟක් අමාරුයි පම්ප් කරන්න. පම්ප් කරන්න අර මහා ධමනියට බ්ලඩ් දාන්න හරි අමාරුයි මොකද මහා ධමනියේ ප්‍රෙෂර් එක වැඩි. එහිදී එතකොට වෙන්නේ මේක මේ බිත්තිය ඝනකම් වෙනවා. අපි කියන heart එක ඝනකම් වෙලා කියලා. බිත්තිය ඝනකම් වෙලා. ඉතින් හුඟක් වෙලාවට ඔක heart enlarge වෙලා කියලා කියන එක මම පිළිගන්නේ නැහැ ඒක. මොකද heart එක enlarge වෙන්නේ අර x-ray එකක් ගත්තාම x-ray එකේ වැටෙනවලු ටිකක් heart එක enlarge වෙලා කියලා. නමුත් ඒක heart එක enlarge වීමක් නෙමෙයි. අපි කියනවා heart enlarge කියලා. නමුත් ඒක නෙවෙයි heart enlarge වෙන්නේ. heart enlarge වෙනවා කියන්නේ මේ මේක හුඟක් වෙලාවට දුර්වල වුණාම heart එක. මේ බිත්ති තුනී වෙනවා. බිත්ති තුනී වෙලා ඇත්තම එතකොට මේ heart එකේ මේ කුහර ලොකු වෙනවා. ලොකු වෙලා ඒක ඇත්තම හුඟක් වෙලාවට ඒක heart විශාල වෙලා පේනවා. මේ දැන් අසන්ත හිතන්නේ දැන් ඔය ගෙදර වුණත් අපි ගෙදර කාමර ලොකු කරනවා. කාමර ටික සේරම ලොකු කරපුවම ගෙදර ලොකු වෙනවා. බිත්ති ලොකු කරොත් පළල් කරොත් ගෙදර ලොකු වෙනවද? එහෙම පිටට පේන්නේ නැහනේ. නම් බිත්ති ඝනකම. අඟල් 9ක අපි අඟල් 1මාර මේ 12 කරනවා. එතකොට ඒත් පේන්නේ නැහනේ. ඒ වගේ තමයි මේකත්. බිත්තිය ලොකු වුණාට heart enlarge කියලා කියන්න බෑ. ඒකේ බිත්තිය ඝනකම වැඩි වෙනවා. වැඩිවීමක් විතරයි. heart enlarge කියන්නේ සම්පූර්ණ මේ කුහරය සම්පූර්ණ විශාල වෙනවා. ඒක වෙන්නේ හුඟක් වෙලාවට heart failure. heart failure කියන්නේ මේ බිත්ති තුනී වෙලා බිත්ති අකර්මණ්‍ය වෙලා මයොකාඩියම් එක අකර්මණ්‍ය වෙලා මේ heart එක විශාල වෙනවා. පම්ප් කරන්න බෑ. පම්ප් කරන්න try කරනවා පම්ප් කරන්න බෑ. ඒකට heart එක විශාල වෙනවා. ඉතින් ඒ වගේ තත්ත්වෙ හුඟක් වෙලාවට එන්නේ මයොකාඩයිටිස් නිසා, heart attack නිසා. එහෙම නැත්නම් මේක දැන් ඔය high blood pressure එහෙම නැත්නම් මේ අධික රුධිර පීඩනය තියෙන එක්කෙනෙක් වුණත් කාලයක් ගියාට පස්සේ බෙහෙත් කරේ නැත්නම් මේ heart එක ලොකු වෙලා මේක මේ අර අනුවර්තනයක් මේ. heart එකේ අනුවර්තනයක් තමයි ඒක වෙන්නේ. මොකද පම්ප් කරන්න තමයි ඒක මෙව කරන්නේ. හැබැයි මේක අර කිව්වා වගේ හැමදාම කරන්නත් බෑ. heart එක ටිකක් මහන්සියටපත් වෙනවා. පත් වෙච්ච ගමන් මේ heart එකේ මේක ලොකු වෙන්න පටන් ගන්නවා. ලොකු වෙන්න පටන් ගන්නවා මේක දුර්වල වෙනවා. ඉතින් ඒක නිසා heart failure එන්න පුළුවන්. ඉතින් ওই තත්ත්වය තමයි හුඟක් වෙලාවට මේ දකින්න ලැබෙන්නේ මේ මයොකාඩියම් එකත් එක්ක මේ මාංශ පේශි දුර්වල වීම. තව රෝගයක් තියෙනවා මේ hypertrophic cardiomyopathy කියලා. hypertrophic cardiomyopathy කියන්නේ ඒක පරම්පරාවට එන රෝගයක්. ඒක මේ ජාන වලින් එන එකක්. ඒකෙදි මේ පේශි විශාල වෙනවා. විශේෂයෙන්ම මෙන්න මේ මැද තියෙන කෝෂිකා දෙක අතර තියෙන බිත්තිය ඊටාම විශාල වෙනවා. විශාල වෙලා එතකොට මේ කුහර ඉතා කුඩා වෙනවා. ඉතින් ඒකත් එක රෝගයක්. ඒක බොහොම කලාතුරකින් දකින්න ලැබෙන්නේ. ඒ මාංශ පේශි වල ඝනකම් වීම ඉතාම වැඩි වෙනවා. එතකොට හුඟක් වෙලාවට අර heart එකේ හුඟක් වෙලාවට මේ මහන්සිය ඇති වෙනවා. ඒ කියන්නේ පම්ප් කරන්න හොඳට පුළුවන්. නමුත් පම්ප් කරන ප්‍රමාණය අඩුයි. එතකොට ඒගොල්ලන්ට මහන්සිය ඇති වෙනවා, කැක්කුම ඇති වෙනවා. මොකද මේ රුධිර මහා කිරීට දමනිය වලට එන රුධිරය මදි මේ ලොකු පේශි වලට සපයන්න. එතකොට හුඟක් වෙලාවට වෙන්නේ අර ඔක්සිජන් මදි වෙනවා. මදි වෙලා කැක්කුම එන්න පුළුවන්. ඒ වගේ ඒ ටිකක් තමයි ඇත්තෙම හුඟක් වෙලාවට මේ සටහන අනුව කියන්න වෙන්නේ. මේ නමුත් මෙහිදී ඉතාම වැදගත් අපි පස්සේ කතා කරමු එක කියන්න ඕන එක තමයි මේ heart attack හැදෙන්නේ කොහොමද මේ රුධිර සංසරණය වෙනස් වෙලා heart එකට කියලා. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. පාඩම් පොතේ තියෙන පාඩමක් ප්‍රාථමික පන්තිවල පටන් උසස් පෙළ දක්වාම හදවත ගැන හදාරන්නට වෙනවා. මනුෂ්‍ය ශරීරය ගැන හදාරන්නට වෙනවා. එහි තියෙන වැදගත්ම ඉන්ද්‍රියක් තමයි හදවත කියන්නේ. ඒ පිළිබඳව විවිධ මට්ටම් වලින් දරුවන්ට හදාරන්නට වෙනවා. හැබැයි ඊටත් වඩා
මේක ජීවිතේටම වටින පාඩමක්. තිස්ස ජනනායක ගුරුතුමා. ඔව් හසන්ත මහත්මයා අපි කලින් කතා කරා මේ හෘදේ ව්‍යුහය පිළිබඳව. ඒකෙදී අපි විශේෂයෙන් කතා කළා මේ හෘදයේ ඉඳන් එළියට යන ප්‍රධාන රුධිර වාහිනිය දේහය පුරාම රුධිරය සපයන රුධිර වාහිනිය තමයි අපි සංස්ථානික මහා ධමනිය කියලා කියන්නේ. දැන් ඇත්තටම මේ හෘදයේ තියෙන විශේෂම දේ තමයි ඒක ඇත්තට හරි පුදුම ප්‍රශ්නයක්. දැන් මෙහෙම හිතන්නකෝ මුළු ශරීරයටම ඕනි කරන රුධිරය සපයන එක්කෙනා හෘදය. හෘදයේ කුහරයේ ඇතුළේ පිරීලා තියෙන්නේ රුධිරය. හැබැයි ඒ හෘදයේ ඇතුළේ පිරීලා තියෙන රුධිරය හෘදයේ බිත්තියට ප්‍රයෝජනෙට ගන්න බෑ. ඒක තමයි ප්‍රධාන ප්‍රශ්නේ. ඒක තමයි ඒකේ නිර්මාණයේ හැටි. ඒ කියන්නේ එහෙම කරලා තියෙන්නේ සමහර විට එහෙම වුණොතින් එහෙම ප්‍රයෝජනෙට ගත්තොතින් ගන්න පුළුවන්කම තිබ්බොත් රුධිරයේ තියෙන ඔක්සිජන් සහ පෝෂක හෘදයේ වැඩිපුර සමහරට පේශිය විසින් ප්‍රයෝජනෙට ගනී. ඒ නිසා හෘදයේ කුටීර ඇතුළේ පිරීලා තියෙන රුධිරය තියෙනවානේ. ඒ රුධිරය හෘදයේ මයෝකාඩියමට නැත්නම් හෘද පේශියට මේ ඒකේ තියෙන පෝෂක හෝ ඔක්සිජන් ගන්න බෑ. ඒ හින්දා හෘදයට පෝෂණය සපයන්න වෙනම දමනි පද්ධතියක් හදලා තියෙනවා. ඒක තමයි දැන් මේ සංස්ථානික මහා ධමනියෙන් බෙදිලා ධමනි අලුතින් හැදෙනවනේ. මෙන්න මේ වගේ බෙදිලා යනවා ධමනි. මෙන්න මෙහෙම. මේ විදිහට මේ ධමනි බෙදිලා යනවා මේ හිසට, ගෙල ප්‍රදේශයට, ඒ වගේම මෙතනින් බෙදිලා මෙහෙම අත්වලට රුධිරය සපයනවා. මෙතනිනුත් අනිත් පැත්තේ අත්වලට රුධිරය සපයනවා. ඔය විදිහට බෙදිලා යනවා. ඔය ඕවා බෙදෙන්න කලින් ඉස්සර වෙලාම කරන්නේ හෘදයට රුධිරය සපයලා ඉන්න එක. හෘදයට රුධිරය සපයන්න තියෙන ඒවට තමයි අපි කියන්නේ කිරීටක ධමනි කියලා. ඒතකොට කිරීටක ධමනි දෙකක් ඇත්තටම තියෙනවා මෙන්න මේ විදිහට. මම අඳින්නම් ඒක මෙහෙම. මේ විදිහට. මේ තියෙන්නේ දකුණු කිරීටක ධමනිය කියන එක. එතකොට මෙතනින් පටන් ගන්නවා වම් කිරීටක ධමනිය මේ විදිහට. ඔන්න ඔය විදිහට බෙදිලා යනවා. දැන් මෙන්න මේකෙන් කරන්නේ අර අපේ වෛද්‍යතුමා කිව්ව විදිහට කිව්වනේ අර ගෙදරක වුණත් තියෙන්න ඕනි කියලා ජල සැපයුම් පද්ධතියක්. ඒ වගේ මේ මම ඇන්දේ අර හෘදයේ ඇතුලේ තියෙන ඔබට කලින් විස්තර කරපු අර හෘදයේ ආවේග සන්නයන කරන පද්ධතිය නෙමෙයි. මේ රුධිර වාහිනී. එතකොට මේ තියෙන සංස්ථානික මහා ධමනිය, මේක ඇවිල්ලා වම් කිරීටක ධමනිය, මේකට කියන්නේ දකුණු කිරීටක ධමනිය. ඒ ධමනි වලින් බෙදිලා හෘදේ පුරාම හෘදේ අර විශේෂයෙන් මෙහෙම සංකෝචනය වන මයෝකාඩියමට කොච්චර හරි රුධිරය සපයනවා. එතකොට හෘදයේ ඇතුලේ රුධිරය පිරීලා තිබුණට මම ආයෙත් කියනවා ඔබට ඒක හෘදයේ ඇතුලේ කුහරයේ ඇතුලේ රුධිරය පිරීලා තිබුණට ඒ රුධිරය හෘදයේ බිත්තියට ගන්න බෑ. ප්‍රයෝජනෙට ගන්න බෑ. එතකොට මේකෙන්ම රුධිරය සපයන්න ඕනි. මේ මයෝකාඩියමට රුධිරය සපයන්න ඕනි. දැන් මෙන්න මේ මයෝකාඩියමට රුධිරය සපයන කිරීටක ධමනි. මම මෙතනින් ලියන්නම් ඒක. කිරීටක ධමනි. මෙන්න මේවා. මේ කිරීටක ධමනි අවහිරවීම කියලා කතාවක් අපි කතා කරනවා. කිරීටක ධමනි બ્લોක් වෙන එක. ධමනි අවහිරවීම. එතකොට මේ කිරීටක ධමනි අවහිර වෙන්නේ කොහොමද? මොනවා වෙලාද අවහිර වෙන්නේ? එතකොට මේ කිරීටක ධමනියක් මේ තැන් කීපයකින් අවහිර වෙන්න පුළුවන්. නැත්නම් මේකේ මුල පටන් ගන්න හරියෙම අවහිර වෙන්න පුළුවන්. අවහිර වීම වෙන්නේ කොහොමද කියලා ගත්තොත් මම මේ පැත්තකින් ඇදලා පෙන්නන්නම් ඔබට මෙහෙම. මේ විදිහට තියෙනවා නම් ඔය කියන කිරීටක ධමනිය මේ තියෙන්නේ ඒ කිරීටක ධමනිය නම් ඒ කිරීටක ධමනියේ මෙන්න මේ වාගේ වෙච්ච තැනක් තමයි ඔය අපි අවහිර වෙනවා කියලා කියන්නේ. මේ වගේ වෙලා ඕන්න. එතකොට ඒ මෙතන අවහිර වීම වෙලා තියෙන්නේ බොහෝ විට ලිපිඩ තැම්පත් වීමෙන්. මේ තැම්පත් වෙලා තියෙන මෙතන ලිපිඩ මෙහෙම. මේ තියෙන්නේ ලිපිඩ කියලා ගත්තහම විශේෂයෙන්ම කොලෙස්ටරෝල් සහ අනෙකුත් ලිපිඩ වර්ග මම හිතන්නේ වෛද්‍යතුමා ඒක මට වඩා හොඳින් ඒක පැහැදිලි කරાવી මොනවද මේ විශේෂයෙන්ම තැම්පත් වෙන්නේ කියන එක. මේ ලිපිඩ වර්ග මෙතන තැම්පත් වෙනවා මෙහෙම. මේ වගේ ලිපිඩ වර්ග තැම්පත් වුනහම අර මෙන්න මෙතන කියලා අපි හිතමුකෝ ඒ ස්ථානය මම එකක් ගන්නම්කෝ මෙන්න මෙතන બ્લોක් එකක් තියෙනවා කියලා හිතන්නකෝ. ඒක කියලා හිතමුකෝ අපි මම මේ ලොකු කරලා ඇන්දේ මේ. ඔන්න
එතකොට දැන් ඔබට තේරෙනවා ඇති මෙතනින් රුධිරය යන්න ගියාම මේ බලන්න හරියට රුධිරය ගලාගෙන යන්නේ නැහැ මෙතනින් මෙතනින් හීන් වෙලානේ මේ වෙසල් එක. එතකොට බොහොම අමාරුවෙන් තමයි රුධිරය ගලාගෙන යන්නේ. එතකොට කාලයක් යනකොට මෙන්න මේකෙන් රුධිරය සපයන මේ හෘද මයෝකාඩියමේ මෙන්න මේ ප්‍රදේශයට හරියට රුධිරය ලැබෙන්නේ නැතුව යනවා. මේ මෙතන. ඕන. හරියට රුධිරය ලැබෙන්නේ නැහැ. අන්න එතනින් තමයි ටික ටික මේ හෘද පේශිය අඩපණ වෙන්න ගන්නෙ. දැන් රුධිරය සපයන හෘදය කියන අවයවය මුළු දේහයටම රුධිරය සපයන අවයවයේ එයාට ඕනි කරන රුධිර ප්‍රමාණය ලැබෙන්නේ නැහැ. මෙන්න මේ තියෙන අවහිරතාවය හේතු කොටගෙන අවශ්‍ය ප්‍රමාණයට රුධිරය සපෙන්නේ නැහැ. ඒක ප්‍රශ්නයක්. ඊට පස්සේ දැන් අපි මේ තැම්පත් වුණාම අපි මේකට කියන්නේ මේ ලිපිඩ තැම්පතුවට කියනවා ඇතිරෝමා කියලා. මේකට සිංහලෙනුත් මේ වෙනම වචනයක් දීලා නැහැ. එතකොට අපි සිංහලෙන් ලියන්නේ මෙහෙම මේකම තමයි භාවිතා කරන වචනේ ඇතිරෝමා කියලා තමයි කියන්නේ. ඒතර ඒ සිදුවීමට කියනවා ඇතරොස්ක්ලෙරෝසිස් කියලා. ඒකත් ඒ වචනේම තමයි භාවිතා කරන්නේ. වෙන අලුතින් වචනයක් හඳුන්වලා දීලා නැහැ. ඊළඟට වෙන දෙයක් තමයි මෙතන මේවා යම්කිසි ආකාරයකට යම් තැන්කදී මෙතන පිපුරුනොත් ඒ පිපිරිලා එතන කොලැජන් වගේ පටක එළියට ආවහම මේ රුධිරය ගලාගෙන යද්දී ඒ වගේ තැන්වල අර පට්ටිකාවල ක්‍රියාකාරීත්වය ඇතිවීම නිසා මෙතන රුධිර කැටියක් ඇති වෙන්න පුළුවන්. කැටි එකක් හෝ කීපයක් හෝ ඇති වෙන්න පුළුවන්. එහෙම වුණොත් තත්ත්වය තවත් දරුණු වෙනවා. දරුණු වෙලා සම්පූර්ණයෙන්ම බ්ලොක් වෙලා මේ පැත්තට රුධිර සැපීම හොඳටම අඩාල වෙන්න ඉඩ තියෙනවා. එතකොට එහෙම වුණාම අපි කියනවා මෙහෙම ත්‍රොම්බෝසිස් කියලා. එතකොට මේ රුධිර කැටි වලින් අවහිර වෙන්න පුළුවන්. මේ මොනවා හෝ හේතුවක් නිසා සමහර විට මේ ප්‍රදේශයේම මේ හෘද පේශි සෛල මැරිලා යන්නත් ඉඩ තියෙනවා. ඒ කියන්නේ අඩපණ වෙන්නත් ඉඩ තියෙනවා, මැරිලා යන්නත් ඉඩ තියෙනවා. එතකොට මේ මැරිලා ගියොත් හෘද පේශි සෛල වල ස්වභාවය තමයි දැන් හැමේ තියෙන සෛල මැරුණාම ගැලවිලා යනකොට අලුතින් සෛල හදනවනේ. නමුත් හෘදයේ තියෙන පේශි සෛල වල ස්වභාවය තමයි මැරුණොත් මැරුණමයි රීජනරේට් වෙන්නේ නැහැ, කියන්නේ අලුතින් හැදෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ භයානක තත්වයකට යන්න පුළුවන්. එතකොට මේක මේ මම ඇන්ද ප්‍රදේශයේ මේ බොහොම පොඩ්ඩක් එහෙම නැත්නම් හෘදයේ විශාල ප්‍රමාණයක් වෙන්න පුළුවන්. එවැනි අවහිරවීම් කීපයක් තියෙන්න පුළුවන්. එතකොට ප්‍රශ්න ගණනාවක් ඔබට ඇති වෙනවා ඇති. අවහිරවීන්නේ මොනවයින්ද? එතකොට අවහිරවීම් හඳුනාගන්නේ කොහොමද? අවහිරවීමක් තියෙනවා කියලා දැනෙන්නේ කොහොමද? එතකොට heart attack කියන්නේ මොකද්ද? එතකොට තව සමහර අය පාවිච්චි කරනවා ඇන්ජයිනා කියලා වචනයක්. ඒ ඔක්කොම ටික පිළිබඳව මම හිතන්නේ ඊළඟ ප්‍රවේශයේදී අපේ වෛද්‍යතුමා පැහැදිලි කරා. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටීන් සහ මල්ටිවිටමින් හිස කෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. විශේෂ වෛද්‍යතුමා. ඔව් ඇත්තෙන්ම අසන්ත මම පැහැදිලි කරන්නම් ඒ සටහනෙන්ම ඇත්තෙන්ම අපේ ජනනායක ගුරුතුමා ඉතාම පැහැදිලි ඒක කරා. මේ මම හිතන්නේ මට එච්චර වැඩි උවමනාවක් නැහැ ගැන පැහැදිලි කරන්න. නමුත් මේ රෝග ලක්ෂණ ගැන මම පොඩ්ඩක් කතා කරන්න. දැන් ඇත්තෙන්ම දැන් මේ එතුමා කිව්වා වගේ දැන් මේකේ මේ රුධිර නාල දෙක තියෙනවා. මේක හරි විශේෂිතයි. මොකද මේවා මේ එන්ඩ් ආටරිස් කියලා කියන්නේ මේවා කිසිම සම්බන්ධයක් නැහැ. සම්බන්ධ වෙන්නේ නැහැ. මේක එක තැනකින් බ්ලොක් වුණාම එතන ආය කොහෙන්වත් ලේ එන්නේ නැහැ. සමහරක් අවයව තියෙනවා මොලේ එහෙම නැත්නම් ලිවර් එකේ එක තැනකින් නහර බ්ලොක් වුණාම අනිත් තැන් වලින් ගන්න පුළුවන්. නමුත් මේක එහෙම වෙන්නේ නැහැ. ඒක හරි අර විශේෂිත දෙයක් මේ හෘද වස්තුවල තියෙන අර එතුමා කිව්වා වගේ දැන් රුධිරය හાર્ට් එක හැම තැනටම සපයනවා. නමුත් හાર્ට් එකට රුධිරය ඇතුලේ පිරීලක් තියෙනවා. නමුත් හાર્ට් එකට ඒක ගන්න බෑ. ඒ වුණාට ඒක ගෙන්නේ මේ කිරීට දමන වලින් තමයි. අනිත් එක කියන්න ඕනේ කිරීට දැන් ශක්තිය ලැබෙන්නේ මේ මාංශ පේශි වල ක්‍රියාකාරීත්වය ඇත්තෙන්ම ශක්තිය ගන්න. දැන් අපි දන්නවා ශක්තිය නිපදවන්නේ ග්ලූකෝස් දහනය කරලා. ඒ ග්ලූකෝස් දහනය කරලා තමයි අනිත් ශරීරයේ හැම තැනම සෛල ශක්තිය ගන්න. නමුත්
හෘද සෛල එහෙම නැහැ. ඒකත් විශේෂ දෙයක්. හෘද සෛල ශක්තිය ගන්නේ ෆැටි ඇසිඩ්. එහෙම නැත්නම් මේදය දහනය කරලා. ඉතින් මේ මේදය දහනය කරපුවම ඉතාලම වැඩි ශක්තිය ප්‍රමාණයක් ගන්න පුළුවන් අර ග්ලූකෝස් අණුවකට වැඩිය. ඉතින් ඒක හරි විශේෂිත දෙයක්. ඉතින් ඔක්සිජන් උත් අරගෙන ෆැටි ඇසිඩ් උත් අරගෙන මේදයත් අරගෙන තමයි මේ ක්‍රියාවලිය කරන්නේ. මේ සංකෝචනය කරන්නේ. ඉතින් දැන් මේ නහර දෙකේ දැන් අර කිව්වා වගේ ජල පද්ධතියක් වගේ අපි නිවසක් ගත්තාම ඒ වගේ මේක කාලයක් යනකොට මේ හුඟක් වෙලාවට මේ අර වතුර නාල වගේ ටියුබ් වගේ මේවා හීන් වෙනවා. මේවා හීන් වෙන කවදද හීන් වෙන්නේ, කොයි වෙලාවද හීන් වෙන්නේ, කොයි කාලෙද හීන් වෙන්නේ කියන එක ඇත්තෙන්ම අපට කියන්න පුළුවන්. මොකද හේතුව අපි මේවා හරියට සර්විස් කරේ නැත්තම්. ඒ කියන්නේ හුඟක් වෙලාවට දැන් හිතන්න බලන්න දුම්බොනෙක් කෙනෙක් කියලා. දුම්බොනෙක් කෙනෙක් නම් හුඟක් වෙලාවට මේවා හීන් වෙනවා ඉක්මනින්. මේවා બ્લોක් වෙනවා. ඒත් එහෙම නැත්නම් දියවැඩියාව තියෙන එක්කෙනෙක්, අධික රුධිර පීඩනය තියෙන එක්කෙනෙක්, කොලෙස්ටරෝල් වැඩියෙන් තියෙන එක්කෙනෙක් ගත්තාම මේවා ඉක්මනින් හීන් වෙනවා. ඒ නිසා තමයි අපි කියන්නේ ඒවා රිස්ක් ෆැක්ටර්ස් කියලා. අතුරු ආබාධ. ඒ කියන්නේ ඒ රිස්ක් ෆැක්ටර්ස් තියෙන අයට තමයි මේවා ඉක්මනින්ම બ્લોක් වෙන්නේ. අපි හිතන්නේ මේවා මොනවත්ම තිබ්බේ නැහැ කියලා. ඉතින් ඒ පරම්පරාවෙන් සමහරක් අය ඉන්නවා පරම්පරාවෙන් මේවා තරුණ වයසේදීම අවුරුදු 30ක් 40ක් විතර වෙනකොට මේවා හීන් වෙනවා කොලෙස්ටරෝල් තැන්පතට. ඒක ජාන හා සම්බන්ධ දෙයක්. අපි හිතන්නේ ඒකත් තිබ්බේ නැහැ කියලා. කිසිම දෙයක් නැහැ. රිස්ක් ෆැක්ටර්ස් කියන ඒවාත් නැහැ. දියවැඩියාව, ප්‍රෙෂර්, කොලෙස්ටරෝල්, ස්මෝකින් මොනවත් නැහැ. පරම්පරාවෙත් නැහැ. එහෙම අයට මේක ඇත්තෙන්ම ටිකක් කල් තියාගන්න පුළුවන්. මේක બ્લોක් වෙන්නේ නැතුව, හීන් වෙන්නේ නැතුව. ඉතින් ඒක වුණත් ඇත්තෙන්ම හුඟක් වෙලාවට අපි එක්සර්සයිස් කරන්න ඕනේ. එක්සර්සයිස් කරපුවාම මේක හොඳට තියාගන්න පුළුවන්. අපි අර ජල පද්ධතිය සර්විස් කරන්නේ කවුරු හරි ගෙනල්ලා, ප්ලම්බර් කෙනෙක් ගෙනල්ලා. ඒ වගේ අපිට ඇත්තෙන්ම මේක සර්විස් කරන්න. සර්විස් කරන එකම ක්‍රමය තමයි අපේ හිත. අසන්ත ඔබතුමා කිව්වා හුඟක් මේ හිතත් එක්ක සම්බන්ධයි කියලා. අපි හිත හොඳින් තියාගන්න එක, විවේකය, ස්ට්‍රෙස් නැති එක. ඒත් එක්කම මේ දැන් මේ කොලෙස්ටරෝල් දැන් අපි කියව කොලෙස්ටරෝල්, දියවැඩියාව, අධික රුධිර පීඩනය ඒවා නැහැ කියලා. නමුත් නැති පුජ්‍යලයේදී වුණත් එන්න පුළුවන් අපි එක්සර්සයිස් කරේ නැත්තම්. එක්සර්සයිස් කරපුවම වෙන්නේ හුඟක් වෙලාවට මේවා ක්ලියර් වෙනවා. හුඟක් වෙලාවට අර මේ වගේ යන රුධිරය ඉක්මනින් යනකොට ඒ වගේ අර බැඳීම වෙන්නේ නැහැ. මේ සෛල ඇතුලේ තියෙන මේ රුධිර නාලවල තියෙන ඇතුලේ සෛල හොඳ නිරෝගී වෙනවා. ඒවා පරණ වෙන්නේ නැහැ. පරණ වෙන්නේ නැතිකොට වෙන්නේ හුඟක් වෙලාවට මේ බැඳීම වෙන්නේ. දැන් මෙතන මේ ගුරුතුමා අපේ ඇඳා මේ සටහන මේ සටහනේ බලන්න දැන් මේ අර ඇතුලේ තියෙන සිවිය මේකට කියන එන්ඩෝතීලියම් කියලා. මේ එන්ඩෝතීලියම් කියන එක තමයි ප්‍රධාන දේ මෙතන. මේ එන්ඩෝතීලියම් අපි වයස යනකොට මේක පරණ වෙනවා. පරණ වෙනකොට වෙන්නේ ඒක ඇත්තෙම හුඟක් ආරක්ෂාව දෙනවා. ආරක්ෂාව දෙන්නේ කොහොමද? මේ ඇතුලේ ලේ වලින් යන තියෙන ලේ වල තියෙන sugar, එහෙම නැත්නම් ලේ වලින් යන තියෙන නිකටින්, දුම්බිල එන නිකටින්, එහෙම නැත්නම් ලේ වල අධික කොලෙස්ටරෝල් තියෙනවා නම් අර LDL කියන නරක කොලෙස්ටරෝල් එක. මේවා කෙලින්ම නාලෙ දිගේ යනවා විතරයි. ඇතුලට යන්න දෙන්නේ නැහැ. දැන් හුඟක් වෙලාවට මේ එන්ඩෝතීලියම් එකේ සෛල දුර්වල වුණොත් අපි වයස යනකොට කොහොමදත් කාලයක් යනකොට මේක දුර්වල වෙනවා. නමුත් සමහරක් අය ඉක්මනින් දුර්වල වෙනවා. ඉක්මනින් දුර්වල වෙන්නේ කාගේද? දියවැඩියාව තියෙනවා නම්, අධික රුධිර පීඩනය තියෙනවා නම්, දුම් බොනවා නම්, ස්ට්‍රෙස් තියෙනවා නම්, ඒ එක්සර්සයිස් කරන්නේ නැත්තම්. එක්සර්සයිස් අපි හුඟක් වෙලාවට මේ එක්සර්සයිස් කියලා කියන්නේ මේ ඩම්බෙල් ටිකක් අරගෙන මේ කෑ ගහලා මේ අර බාබෙල් උස්සගෙන කරන එක නෙමෙයි. ඇත්තෙන්ම අපි කරන සාමාන්‍ය කාඩියෝවැස්කියුලර් එක්සර්සයිස්. ඒ කියන්නේ ඇවිදින එක, දුවන එක, ස්විමිං, සයික්ලිං. මම හැම වෙලෙම කියන අර දැන් ගේ ඇතුළේ උනත් කරන්න පුළුවන්. අර කොවිඩ් කාලේ දැන් ඇත්තට මේක කරන්න පුළුවන්. ඒ දවස්වල අපට එළියට යන්න බැරුව හිටියා. ඒ කාලේ ගේ ඇතුළේ ඉඳලම කරන්න පුළුවන් ස්කිපිං. ස්කිප් එකක් අරගෙන රෝප් එකක් අරගෙන කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ එක්සර්සයිස් කරන පුජ්‍යලෙක්ගේ මේ අර එන්ඩෝතීලියම් සෛල ටික නිරෝගී වෙනවා. අර ලනුපයින් වගේ ලනුපයින්නවා. ඉතින් ඒක නිරෝගී වුණාම වෙන්නේ ඒ සෛල වලින් මේ ලිපිඩ තැම්පත් වීම, LDL තැම්පත් වීම වළක්වනවා. වලපුවම වෙන්නේ. ඉතින් එයා ඇත්තෙම අවුරුදු 60ක් 70ක් 80ක් 90ක් මේ හොඳට තියෙනවා. එයාට heart attack එකක් එන හැකියාව හුඟක් වෙලාවට අඩුයි. ඉතින් ඒක ඇත්තෙම ඉතාම වැදගත්. මේ දැන් ඔය එක්සර්සයිස් කරන එකයි ඔය heart attack වලට බලපාන හේතුව මෙන්න මෙතෙන්ට තමයි බලපාන්නේ. මේ සෛල තමයි ඉතාම වැදගත්. මේ සෛල වලින් නිපදවන අර නයිට්‍රික් ඔක්සයිඩ් කියන මේ රසායනික ද්‍රව්‍ය. ඒකෙන් තමයි මේ ටික සම්පූර්ණයෙන් ආරක්ෂා කරලා තියාගන්නේ. ඉතින් මේ heart attack එකේදී දැන් කිව්වා වගේ දැන් මේක මේ
දැන් මේ අවස්ථාවේදී දැන් මේ ලිපිඩ දැන් ගියා කියන්නේ කොහොම හරි ඇතුළට ගිහලා මේ බිත්තියේ තැම්පත් වෙනවා. තැම්පත් වෙලා මේක අවුරුදු ගාණක් තිස්සේ මේක වෙන්නේ මේ දවසින් දෙකකින් නෙමෙයි. ඒ කියන්නේ අවුරුදු 10න් 12න් වෙනත් මේක පටන් ගන්නවා. තරුණ කාලේ තමයි මේක පටන් ගන්නෙ. පටන් ගන්න මේක ටික ටික ලොකු වෙනවා. අවුරුදු 50 විතර වෙනකොට 40 වෙනකොට ඔන්න කියන්න පටන් ගන්නවා. මම දැන් මෙතන ඉඳලා එළියට යනකොට එහෙම නැත්නම් බස් ස්ටෑන්ඩ් එකට යනකොට එහෙම නැත්නම් ස්ටෙයා කේස් එකක් නගනකොට මගේ පපුව මැදින් තද වෙනවා කියලා. ඒකට කියන්නේ ඇන්ජයිනා කියලා. ඉතින් ඒ ඇන්ජයිනා තත්ත්වය තමයි දැන් මේ තියෙන්නේ. ඉතින් මේ තත්ත්වය කාලයක් තිස්සේ දිගටම තියෙන්න පුළුවන් කිසි වෙනසක් වෙන්නේ නැතුව. ඉතින් හුඟක් වෙලාවට මේ ගැටිති නිසා තමයි මේ ඇන්ජයිනා තත්ත්වය නහර හීන් වෙලා ඔක්සිජන් සහිත රුධිරය මේ මයෝකාඩියමට එන්නේ නැතුව ඒ කැක්කුමෙන් ඒ නිසා. නමුත් එක පාරටම මේ එන්ඩෝතීලියම් එක මේ පළුදු වෙන්න පුළුවන් විශේෂ හේතු නිසා. එකක් තමයි මොන හරි ඉන්ෆෙක්ෂන් එකක් ආවට පස්සේ මේ ගැටිති දුර්වල වෙනවා. ටිකක් මේවා මොලොක් වෙනවා. මොලොක් වුණාම මේකනේ එක පාට අර ගිනි කන්දක් පුපුරන්නේ. බර්ස්ට් වෙනවා. බර්ස්ට් වුණ ගමන්ම මේකේ අර කොලජන් එළියට ඇවිල්ලා අර මේ අර තියෙන පට්ටිකත් එක්ක රුධිර සෛල එකතු වෙලා මෙතන ලොකු ක්ලොට් එකක් ඇති වෙනවා. ඉතින් ඒ ක්ලොට් එක ඇති වුණාම හුඟක් වෙලාවට වෙන්නේ ඒ නහර සම්පූර්ණ બ્લોක් වෙනවා. රෝඩ් එක બ્લોක්. ඊට පස්සේ මොනවත් ලේ යන්නේ නැහැ මෙතන. එතකොට තමයි මෙතන ඇත්තෙම හුඟක් වෙලාවට ලොකු heart attack එකක් ඇති වෙන්නේ. දැන් මේ හරිය බ්ලොක් වුණොත් එහෙම මෙතන සම්පූර්ණයෙන්ම මේ damage වෙනවා. මෙතන බ්ලොක් වුණොත් එහෙම අර highway එක බ්ලොක් කරා වගේ තමයි. මොනවත්ම කරන්න බෑ. සම්පූර්ණ මේ පැත්තටම වම් පැත්තටම ලේ යන්නේ. ඉතින් මෙතන බ්ලොක් වෙනවා කියන අනුව තමයි තමුන්ගේ ජීවිතේ තීරණය වෙන්නේ. මෙතන බ්ලොක් වෙන අය හුඟක් වෙලාවට හදිසියෙම නැති වෙනවා. මෙතන බ්ලොක් වෙන අයත් එන්න පුළුවන්. නමුත් ඒ අයත් හදිසියෙ නැති වෙන්න පුළුවන් 120ක් විතර ප්‍රතිකාර කරේ නැත්තම්. නමුත් දැන් heart attack වලට ඇත්තට මේ හැම heart attack එකකටම ප්‍රතිකාර දැන් ඇත්තටම අපේ රටේ තියෙනවා. නමුත් අර ඉක්මනින් ප්‍රතිකාරය ගන්න එන්න ඕන රෝහලට. ඒක තමයි තාම වැදගත් වෙන්නේ. පරක් වුණොත් තමයි හුඟක් වෙලාවට ප්‍රශ්නේ වෙන්නේ. ඉතින් ඒ වගේ තමයි දකුණු පැත්තේ කොතනද බ්ලොක් වෙන්නේ අනුව ඇත්තටම හුඟක් වෙලාවට ඒ අර heart attack එකේ ප්‍රමාණය එහෙම නැත්නම් බරපතලකම වෙනස් වෙනවා. හුඟක් වෙලාවට මේ බ්ලොක් ඇති වෙන්නේ මේ ජංක්ෂන් හරහා මේ අර බ්‍රාන්ච් එකයි මේන් ආර්ටරි එකයි තියෙන අතර බෙදෙන තැන තමයි හුඟක් වෙලාවට ඇති වෙන්නේ. ඉතින් ඒකින් නිසා තමයි හුඟක් වෙලාවට heart attack එක ඇති වෙන්නේ. දැන් මේක මේ පුපුරන්නේ කොහොමද? හුඟක් වෙලාවට පුපුරන එක හේතුවක් තමයි එක මං කිව්වා ඉන්ෆෙක්ෂන් එකක් එන්න පුළුවන්. එහෙම නැත්නම් අර ස්ට්‍රෙස් තියෙන අයට. ස්ට්‍රෙස් තියෙනකොට හුඟක් වෙලාවට මේවා මොලොක් වෙලා මේවා පුපුරන්න පුළුවන්. ඒත් එක්කම හුඟක් වෙලාවට සමහරක් අයට තරහ යනවනේ. කෑ ගහනවා, තරහ යනවා, බනිනවා, ෆයිට් වෙනවා. ඒ වගේ දැන් හුඟක් වෙලාවට ඔය ඒ වගේ අවස්ථාවලදී හුඟක් අයට එකපාරට heart attack එකක් එන්න පුළුවන්. ඉතින් ඒවා හොඳ දේවල් නෙවෙයි ඇත්තෙම. ඉතින් ඒ කියන්නේ අර sudden emotions. ඒ වගේදී මේවා බ්ලොක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කිසිම හේතුවක් නැතුව මේවා හුඟක් වෙලාවට මේ ගැටිත් හරි තදයි. මේවා කැල්සියම් මේ වගේ තැම්පත් වෙලා හුඟක් වෙලාවට තදයි. තද වෙලා තියෙනකොට ඇත්තම කැල්සියම් තැම්පත් වෙලා තද වෙලා තියෙනකොට මේවා පුපුරන්නේ. ඒවා හොඳයි ඇත්තම. හැබැයි අර ඇන්ජයිනා තත්ත්වය තියෙන්න පුළුවන්. නමුත් ඔහොම තිබිලා කාලයක් වෙනකොට මේවා ටිකක් පුපුරන්න පුළුවන් අර මම කියපු හේතු නිසා. විශේෂයෙන්ම කියන්න ඕනේ දුම්බීම. දැන් මේ තරුණ කට්ටිය හුඟක් වෙලාවට මේක අහගෙන ඉන්නවා. මේ දුම්බුන අයගේ මේක අනිවාර්යෙන් මේ පුපුරනවා. මේ අර නිකටින් එකේ විෂ නිසා මේ අර සෛල එන්ඩෝතීලියල් සෛල ඇත්තෙම paludu වෙලා අර මේ කොලජන් එක්ස්පෝස් වෙනවා. කොලජන් එළියට එනවා. ආපු ගමම ක්ලොට් එක එනවා. ඒක ඇත්තෙම දුම්බුන අයට හුඟක් වෙලාවට මේ ගැටිත්තක් අවශ්‍යත් නැහැ. දැන් නහර අපි ගත්තොත් මෙහෙම ගත්තොත් මෙහෙම යාන්තම් තිබ්බත් ඇති. යාන්තම් ගැටි තියෙනවා. මේ දුම්බපුවාර නිකටින් තියෙන අර දුම්බනවල දුම්පානයේ තියෙන නිකටින් ගිහිල්ලා මේවා ඩැමේජ් වෙනවා. සෛල ටික ඩැමේජ් වෙච්ච ගමන් මෙතන එක්ස්පෝස් වෙනවා අර කොලජන් එළියට එනවා. එළියට ආපු ගමන් මෙතන ලොකු ක්ලොට් එකක් ඇති වෙනවා. ඒක තමයි හුඟක් වෙලාවට තරුණ අයගේ heart attack එන්නේ. තරුණ අයගේ heart attack එනවා මොකද දුම්බන අයගේ. ඒ කියන්නේ ඒ දුම්බන වෙලාවෙත් එන්න පුළුවන්. ඒ කියන්නේ හුඟක් අය හිතනවා මේ දුම්බනකොට එක සිගරට් එකයි මම බොන්නේ සුමානකට ඒකත් ඇති. මම 10ක් 15ක් බොන්න එකයි බොන්නේ. ඒ ඉඳන් මට හැදෙන්නේ නැහැ. එහෙම එකක් නැහැ. එක සිගරට් එකක් එක දවසට එහෙම නැත්නම් සුමානකට බීවත් 10ක් දවසකට බීවත් එයාට අනිවාර්යයෙන්ම හැදෙන්න පුළුවන් chance එක වැඩි. මේක වෙන්නේ හුඟක් වෙලාවට අර අපි මේ ඩයි ටෙස්ට් එකක් කරලා බලනකොට මේ නහර චෙක් කරලා බලනකොට ඇත්තෙන්ම බ්ලොක්ස් නැහැ.
නමුත් ලොකු heart attack එකක් ඇදලා ලොකුම damage එකක් ඇවිල්ලා. ඉතින් වැදගත්ම දේ තමයි heart attack එකක් ඇදෙනවා හුඟක් වෙලාවට හිතා ගන්න ඕනේ. heart attack එකකින් ඇත්තම 130ක් ජීවිතත්වයටපත් වෙනවා. ප්‍රතිකාර කරේ නැත්තම්. හැබැයි ප්‍රතිකාර කළොත් ඉක්මනින් මං හිතන්නේ 99%ක්ම බේර ගන්න පුළුවන්. මමගේ පෞද්ගලික මතය තමයි heart attack එකක් හැදිලා කිසිම කෙනෙක් මරණයටපත් විය යුතු නැහැ. ඒක බේරීම වෙන්නේ ඇත්තෙම හුඟක් වෙලාවට පරණ. ඒ කියන්නේ පරක් වෙනවා. ඒක හුඟක් අය හිතනවා දැන් මේක ગેස්ට්‍රයිටිස් කියලා හිතනවා. එහෙම නැත්නම් මට heart attack හැදෙන්නේ නැහැ කියලා හිතනවා. මම හුඟක් තරුණයි, මම එක්සර්සයිස් කරනවා අසන්ත කිව්වා වගේ. මම හරි නිරෝගී, මම දුම් බොන්නේ නැහැ. ඒ නිසා මට heart attack එකක් හැදෙන්නේ නැහැ කියලා හුඟක් වෙලාවට ඒගොල්ලන් අර කැක්කුම ආවත් ඒගොල්ලන් හිතන මේක එක්ක මස්කියුලර් පේන් එකක් එහෙම නැත්නම් ગેස්ට්‍රයිටිස් කියලා හුඟක් වෙලාවට ඉන්නවා. ඉතින් අපි දැනගන්න ඕන අසන්ත දැන් heart attack එක රෝග ලක්ෂණ දැනගන්නත් ඕනේ. ඒකෙදි වැදගත්ම දේ තමයි ඉතාම ඉක්මනින් අර golden hour කියලා එකක් තියෙනවා. golden hour කියන්නේ පපුවේ කැක්කුම ඇවිල්ලා පළවෙනි පැය ඇතුළත වෛද්‍ය ප්‍රතිකාර හරහා යන්න ඕනේ. ඉතින් ඒකෙදි ඒ පළවෙනි පැය ඇතුළත මේ ක්ලොට් එක අරන් දාලා මේකට ස්ටෙන්ට් එකක් දාලා මම ඒක පැහැදිලි කරන්නම්. දාලා මේ නහර ඇරියොත් මේක බේර ගන්න පුළුවන්. මේ අර අපේ අර ගුරුතුමා ඇන්ද අර මයෝකාඩියම්ගේ ඩැමේජ් වෙන එක බේර ගන්න පුළුවන්. හැබැයි මේක පැය 3ක් 4ක් ගියාට පස්සේ මේක බේර ගන්න බෑ. ඒක බේර ගන්න බෑ කියන්නේ මේක මැරෙනවා. සෛල මැරෙනවා. සෛල මැරුණාම අර කිව්වා වගේ ආයෙ යථා තත්ත්වයටපත් වෙන්නේ නැහැ. ඉතින් එතනින් වෙන්නේ heart එක එන්ලාර්ජ් වෙනවා. ඒ විතරක් නෙමෙයි මේ ඉලෙක්ට්‍රිකල් සිස්ටම් එකක් අපි ඉස්සලා ගැන කතා කරා. ඒ ඉලෙක්ට්‍රිකල් සිස්ටම් එකත් මෙතන වෙනස් වෙනවා. සම්පූර්ණ අර වයර් ෂෝට් එකක් වගේ මෙතන. වයර් ෂෝට් එකක් ආවට පස්සේ මොකද වෙන්නේ? ස්පාර්ක් වෙනවා. සමහර ගේට් එකේ ගිනි ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි මෙතන ස්පාර්ක් වුණොත් එහෙම මේ heart එක සම්පූර්ණ ගැහෙනවා. කියලා cardiac arrest. එතකොට තමයි කියන්නේ heart එක නවතිනවා කියලා. ඉතින් පම්ප් කරලා අපි ආයෙත් ඒක ගන්න ඕනේ. ඉතින් cardiac arrest එකෙන් හුඟක් වෙලාවට ජීවිතේ එතනින්ම මේ වෙනස් වෙනවා. ඒක ලෙඩා මරණය ගෙන දෙන්න පුළුවන්. ඉතින් මේ தත්ත්වය තමයි ඇත්තෙම හුඟක් වෙලාවට මේ thrombosis කියන එක coronary thrombosis කියලා මේ clot එකක්. මේ clot එක ඇත්තෙම බෙහෙත් වලින් දිය කරන්න පුළුවන්. දැන් අපි හුඟක් වෙලාවට කරන්නේ දැන් ස්ටෙන්ට් එකක් මේකට දාන්න බැයි නම් හුඟක් වෙලාවට අපි ඉන්ජෙක්ෂන් එකක් ගහනවා. ඉන්ජෙක්ෂන් එක ගහපු ගමන් වෙන්නේ විශේෂ ඉන්ජෙක්ෂන් තියෙනවා වර්ග දෙකක් තියෙනවා ස්ට්‍රෙප්ටෝකයිනස් තියෙනවා ටෙනෙක්ටෝප්ලේස් කියලා වර්ග දෙකක් තියෙනවා. දැන් හොඳම එක තමයි ටෙනෙක්ටෝප්ලේස් කියන එක. දැන් ඒක අපි හැම ස්පිරිතාලෙකම තියෙනවා. ඒක දුන්නාම අර තියෙන අර පට්ටිකයි රුධිර සෛලය අතර තියෙන බැඳිලා තියෙන ක්ලොට් එක තියෙන්නේ. ඒ ක්ලොට් එක සම්පූර්ණ දිය කරලා දානවා. දිය කරලා දුන්නාට පස්සේ වෙන්නේ දැන් ආයෙත් අර පරණ විදියට බ්ලඩ් යනවා. හැබැයි බ්ලොක් එක තියෙනවා. ඉතින් අපි කරන්නේ ක්ලොට් එක බෙහෙත දීලා ඉවර වෙච්ච ගමන්ම ලෙඩා අර ඩයි ටෙස්ට් එකක් කරලා බලලා මෙතන මේක විදිහට තියෙනවා නම් බ්ලොක් එක අපි මේක හරහට ස්ටෙන්ට් එකක් දාලා මේක යථා තත්ත්වයට කරන්න ඕනේ. ඉතින් ඒක කරන්න පළවෙනි පැය ඇතුළත හැටි ඉක්මනින්ම ඒ කියන්නේ කැක්කුම හැදිලා හැකි ඉක්මනින්ම මේ ආරෝග්‍ය ශාලාවකට එහෙම නැත්නම් මේ රෝහලකට එන්න ඕනේ. ආපු ගමන් තමයි ඒක කරන්නේ. ඉතින් ඒක තමයි දැන් තියෙන හොඳම ප්‍රතිකාරය. නමුත් දැන් ඔය කොලෙස්ටරෝල් බෙහෙත් දෙනකොට හුඟක් වෙලාවට දැන් ඔය හුඟක් වෙලාවකයි කියනවා දැන් ડોක්ටර් මේකත් ඇත්තම අසන්ත ඉතාලම වැදගත් මතක් කරන්න මේ අවස්ථාවේදී. දැන් කොලෙස්ටරෝල් බෙහෙත් ගන්නකොට දැන් ලෙඩ හાર્ට් අමාරු තියන අය ඉන්න පුළුවන් නෝමල් අයත් ඉන්න පුළුවන්. ඒගොල්ලන්ගේ කොලෙස්ටරෝල් වැඩි අය මේ කියනක මයි කොලෙස්ටරෝල් නෝමල් මට දැන් අවශ්‍ය නැහැ කියලා. ඉතින් මේ දැන් බලන්න දැන් මේවා ගැටි තියෙන එක්කෙනෙකුට දැන් කොලෙස්ටරෝල් බ්ලඩ් වල නෝමල් වුණත් මේ ගැටිත් ඒ විදිහටම තියෙනවා. නමුත් කොලෙස්ටරෝල් බෙහෙත දිගට ගත්තාම වෙන්නේ මේ ගැටිත් ටික ටික අඩු වෙනවා. ගැටිත් ටික ඒ කියන්නේ නෝමල් වුණා කියලා කොලෙස්ටරෝල් බෙහෙත් තමත්තන්න බෑ. මේක වෙන්නේ අර කොලෙස්ටරෝල් බෙහෙත් වල මේ ගැටිත් තියෙන කොලෙස්ටරෝල් ප්‍රමාණය එළියට ඇදලා ගන්නවා. අරගෙන මේක විතරක් නෙමෙයි ගැටිත් පොඩ්ඩක් හයි කරනවා. ඒ කියන්නේ ඝන කරනවා. ඝන කරපුවම පුපුරන්නේ. ඉතින් කොලෙස්ටරෝල් දිගටම ගන්න ඕන කියන එකත් මෙතන හරි වැදගත්. වෛද්‍යතුමා මේ පැහැදිලි කරගෙන යද්දී බලන් ඉන්න කාට වුණත් වැටහෙන්න ඕන මොන තරම් සියුම් తాවකාලික ඉන්ද්‍රියක් ඇඟ ඇතුලේ තියාගෙනද අපි මේ වැඩ කරන්නේ කියලා. මේ తాවකාලික බව මේ සියුම් බව මේක දැනගෙනද එක එක්කෙනාට අංචි ඇදලා කටු ගහලා කොටවල මොනවා දිනා ගන්නද බලන්නකෝ. දැන් මේක හිටියොත් එහෙම මේ පොම්පේ ඇන හිටියොත් එහෙම ඔක්කොම ඉවරයි. ඇති තේරුමක් තියෙනවද? ජීවිතේ හැබෑ ස්වභාවය, තමන්ගේ ශරීරයේ සැබෑ ස්වභාවය වටහා ගන්න හරි වටිනවා මේ පාඩම්. මේවා ඇඳලා හොඳට රූප සටහන් සහිතව පෙන්වන එකේ වටිනාකම අපි මොනතරම් తాවකාලික මිනිස්සුද? ඒ తాවකාලික බව හරියට වටහා ගත්තා නම් ඔය අංචි ඇද කටු ගහ එක එක්කෙනා කොටව මොනවා දිනා ගන්නද බලපන්. කිසි තේරුමක් නැති වැඩ. හොඳයි, අපිට තව කතා කරන්න බොහෝ දේවල් තියෙනවා. හදවත සහ හදවත් රෝග ගැන
මේ වැඩසටහනකින් දෙකකින් ඉවර කරන්න පුළුවන් පාඩමක් නෙවෙයි මේක. තව කොටසක් තියෙනවා, වටිනා කොටසක් තියෙනවා. විශේෂයෙන් අපි හදවත් රෝගයක් කියලා දැනගත්ත වහාම ෂණිකව කළ යුත්තේ කුමක්ද? විශේෂයෙන් රෝගියා ප්‍රවාහනය කරන ගෙනියන ක්‍රමයේ පවා පරිසම් සහගත වෙන්න ඕන. අපි ඒවා ගැනත් කතා කරමු. අපි කොළඹ ජාතික රෝහලේ හෘද රෝග අංශයේ විශේෂඥ වෛද්‍ය ගෝඨාභය රණසිංහ මහත්මයාට අපේ ගෞරවයේ ස්තුතිය පුද කරනවා. අපේ ප්‍රකට ජීව විද්‍යා ගුරුතුමා තෙස් ජනනායක මහත්මයාට අපේ ගෞරවයේ ස්තුතිය පුද කරනවා. මේ පාඩමේ ඉතිරි කොටස සමග ඊළඟ ටෙලිවිෂන් ඉස්කෝලේ වැඩසටහනින් මුණ ගැහෙමු. ආයිබෝවන්.